masih sangat jarak tidak kena motivasi mendalam karena semuanya kapi tadi kata kena memahitkan api produk atau karena tidak kata kerma kira sesama desa nawa belas tiga lebih ini memahitkan dekat pasti tamai berumur Eku tegak misal dewar wit tapi amatur deyak hati ita katakan mungkin lo dewar wit benama desanya kapi plastik kata gati. Ini sama kita nalu tembok kiri sak samban dona dawal kali di dekat tadi tera. Ya itu dewar wit plus itu kota mana heru nasa ikar rekod dunia eh be. Itu kota polnya kini rekod tapi ino kiwa. Mahitannya api kesakit cawe di kadat danin hati api udah katakan aku dharma karena tiki hati kadagat tau mukhan tiki ini ke api dharma sakit cawe karena kota udah desna utula api katakan aku bahwa karena tika kini api ter utara sampai anu pulang kama tiennya terutama api udah katakan kerupu karena tika sahsene bahwa ma itamu kadagat harapat tiak sama api katakan ini. Setelah satu dharma yang pilih bandar, produk mama itu nona itu kita hendak ni mak mama kerana kata tek ya apa tu pilih sepatu di kela, ini sah udah bagaimana udah aku itu sekarang periode seperti aku udah pilih sudah tergantung, alu teng aku itu asal tahun sunati, alam itu tiga, alam tanah itu kata hari. Api udara itu sangat cakera, caturari satte dharma ya, caturari satte kira kira kota. Api kau lihat dana, dukkha satte, samudhi satte, sahani roda satte, marga satte kira na. Me dharma kota asyan, caturari satte dharma ini dihente, api handun lagi nanti no. Caturari satte avbodha nokiri mumatte, me prativeda nokiri mumatte, me sasara gamanakka, api sari saranuna kira nanti buddha jana mahansit. Caturna sacchana ananubodha sandhavatam samsaritam kela me sasara gamane sari sari pilibandawa udrajana mahansaya anumatagga samitteedi deshana karala thiyenawa enisama tamai apita caturari satya dharmayan tula pavatna gnanaya caturari satya dharmayan pilibandawa api athi karaganna prajñawa wedagath wenne caturari satya kela kiyana kota api dukkha pilibandawa katha kala dukkha satya pilibandawa etakota etanadi dukkha kiyana ekka dukkha arya satya nirmina aakaraya api katha kala dukkha kiyanne vedanaatmakawa athi wenna deyak vedanaatmakawa athi wenna deyak kiyala kiyanne dukkha apita kaayika saha manasika vedanawak widihata dahena de tamai dukkha kiyala kiyanne etakota dukkha satya gana katha karanne ඊට වඩා ගැඹුරු අර්ථයකින් ඒක අපි නුවණින් තේරුම් ගත යුතු දෙයක් නුවණින් සාක්ෂාත් කළ යුතු පිරිසිදු දැක්ක යුතු දෙයක් එතන දුක්ඛ සත්‍ය කියන එක පරිඤ්ඤය ධර්මයක් එතකොට මොකද්ද මේ පිරිසිදු දැක්ක යුතු දේ අපි කතා කළ හතර ආකාරයකින් අපි ඉස්සෙල්ලා අදහස් කළා වගේම පීලනට්ඨෝ පීලනාර්ථේහි දුක්ඛ ලක්ෂණයක් තියෙනවා එතනදී පීලනාර්ථේහි දුක්ඛ ලක්ෂණය කියලා අපි කිව්වේ සීපත් කළා වගේම මේ සාකච්ඡා වෙලාවේදී හේතු ධර්මයන්ගේ ඇති පිළිම අපි ඒක නැවත වැඩිදුර විග්‍රහ කරන්න යන්නේ නැහැ අපි සාකච්ඡාවේදීත් කතා කරපු නිසා එතකොට ඒක මානසික පිළිම නෙමෙයි හේතුන්ගේ ඇති පෙළෙන ස්වභාවය ගැනයි මේ කතා කරන්නේ මොකද අපි කතා කළ චතුරාර්ය සත්‍ය ධර්මයන්ගේ තියෙන ගති ලක්ෂණ ටික තත අවිතත අනන්‍යත ස්වභාවයක් තියෙනවා තත කියලා කියන්නේ ස්ථාවර ස්වභාවයක් තියෙනවා අවිතත විපරීත නොවන වෙනස් නොවන ස්වභාවයක් වෙනස් නොවි පවතින ස්ථාවර ස්වභාවයක් තියෙන එකට කිව්වා අපි අවිතත කියලා එතකොට තත ස්වභාවයේ තියෙන අවිතත ස්වභාවයේ තියෙන අනන්‍යත වෙනස් ආකාරයකට ඒකපත් වෙන්නේ නැති බව තියෙනවා දුක්ඛ ස්වභාවය තුළ. ඒක කාටවත් අය කියන්න බෑ ඒක වෙනස් වෙනවා කියලා. එතකොට අපි වේදනාත්මකව කතා කරන දේ ස්වභාවය තමයි වෙනස් වෙන ස්වභාවය. වේදනාව ඕනම වෙලාවක වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා.
එවගේම වෙනස් වෙනස් වේදනාවන්ට අපි කැමැති අකමැති බවක් වෙනස් වෙනවා. අසුචිය අද දකින්න පිළිකුල් සහගත දෙයක් වුණාට සමහර විට ඒක ගෝචර කරගෙන ඉන්න සත්‍යයකට ඒක බොහොම ප්‍රියමනාප දෙයක් බවට පත් වෙනවා. ඒක තමයි වේදනාවේ තියෙන ස්වභාවය. ඒක පුද්ගල නානත්වය අනුව, චරිත නානත්වය අනුව, භූමි නානත්වය අනුව ඒක වෙනස් වෙන්න පුළුවන්කම තියෙනවා. එනිසා අපි මේ කය මගේ කියලා සතුටු වුණාට කතාවට කියන්නේ දෙවියන්ට කවුගාන දුරට ගඳ දෙනවයි කියලා. ඉතින් මේකේ තියෙන කුරුප සහගත ස්වභාවයේ දෙවියෙකුට ප්‍රියමනාප දෙයක් අවශ්‍යපත් වෙන්නේ නැහැ. දෙවියෙක් වෙන්න ඕනේ මේක ඇතුළ බැලුවොත් අපිටත් ප්‍රියමනාප භාවයක් ඇත්තේ නැහැ. එතකොට අපිට පේනවා එතකොට දැන් මේ වේදනාව කියන එකේ සැප සහ දුක් වේදනාව භූමියේ අනුව වෙනස් වෙලා බෙදිලා යන ආකාරය. එහෙනම් මේ වේදනාව කියන එක තත ස්වභාවයක් නෙමෙයි. අවිතත ස්වභාවයක් නෙමෙයි. අනඤ්‍යත ස්වභාවයක් නෙමෙයි. එනිසා තමයි දුක්ඛ සත්‍ය කියන එක වේදනාව මට්ටමින් කතා කරන්නේ නැත්තේ. වේදනාව මට්ටමින් කතා කරන්නේ දුක කියන එක විතරයි. දුක්ඛ සත්‍ය නෙමෙයි. එනිසා අපි මේ සියල්ලන්ටම මූල කාරණාවක් වන දුක්ඛ සත්‍ය පිළිබඳව කතා කරන්නේ දුක්ඛ ලක්ෂණ ටිකකින්. ඒකෙදි අපි කිව්වා පීලනට්ඨෝ කියන පීලනාර්ථේහි එන දුක්ඛ ලක්ෂණය ගැන. පීලනාර්ථේහි දුක්ඛ ලක්ෂණය ගැන කතා කරේ මේ මුලාශ්‍රය හැටියට අපි ගත්තේ ප්‍රතිසම්බිදා මග්ග ප්‍රකරණයේ කියන සත්‍ය කතාව සත්‍ය පිළිබඳව ඇති විග්‍රහයක්. එතකොට මෙතන පීලනාර්ථේහි එන දුක්ඛ ලක්ෂණය හේතුන්ගේ ඇති පවතින්නට බැරි ස්වභාවය නිසා හේතුන්ගේ තියෙන පෙළෙන ස්වභාවය. අපි ගත්තොත් ආයතන හයක්නේ අපි මොන මට්ටමකටපත් වුණත් පරිහරණය කරන්නේ ආයතන හයක්. ඒක ඒ ආයතන හය ඇතුළේ දෙකක් වෙන්න පුළුවන්. මන ආයතන, ධම්ම ආයතන, කාම භූමි ආයතන හයම වෙන්න පුළුවන්. එතකොට ඒක භූමි නානත්ය යන වෙනස් වෙන්න පුළුවන්. හැබැයි ආයතන පරිහරණයක් කරන්නේ. ආයතනයන්ගේ ස්වභාවය මොකද්ද? අහුත්වා සම්බුද්ධං උත්‍යාන භවිෂ්‍යති පෙරමති වීම හටගන්න බව සහ ඉතුරු නැතුව නැති වෙලා යන ස්වභාවය. ඇහි ස්වභාවයේ පෙරමති වීම හටගන්න බව ඉතුරු නැතුව නැති වෙලා යන බව. එතකොට ඇහැට පුළුවන් කමක් නැහැ තමන්ට අවශ්‍ය විදිහට රූපේ පවත්තන්න. රූපයට පුළුවන් කමක් නැහැ තමන්ට අවශ්‍ය විදිහට ඇහැට පතිත වෙලා ඉන්න. ඒ වගේම අපිට බය වගේම ජීවත් වෙලා ඉන්න අපිට ඕන කම තිබුණත් අපිට මරණේ දුකක් වෙනවා වගේම හේතුවට පුළුවන් කමක් ඇත්තේ නැහැ. හේතුවට ඕන කාර්යයක් පවතින්න ඒකේ ආයසන්තතිය පැවති ලක්ෂණිකවම නැති වෙන යන ස්වභාවයක් තියෙනවා. එනිසා හේතුව පිළිබඳව අපි කතා කරනවා පීලනාර්ථයක් තියෙනවා. හේතු පෙළෙනවා. ඒක දුකකින් තේරෙන්නේ නැහැ අපිට. ඒ පීලනාර්ථය නිසා ඒක දුක්ඛ සත්‍යයක් කියලා කියනවා. ඒක සාක්ෂාත් කළ යුතු දෙයක් නොවනින් දත යුතු කාරණයක්. එතකොට දුකෙහි තියෙන පීලන ලක්ෂණය කියලා කියනවා. දැන් ඕක පොදුවේ අපි සැප වේදනාවටත් පොදුයි, දුක් වේදනාවටත් පොදුයි, උපේක්ෂා වේදනාවටත් පොදුයි. ආයතනයක් නිසා නම් සකස් කරලා තියෙන්නේ ඒ මූලික හේතු ටිකම පිළින් සහගත නම් ඒකට තනි වචනයෙන් කියන්න පුළුවන් දුක්ඛ සත්‍යයෙන් යුක්ත දෙයක්. ඇයි? හේතුන්ගේ පිළින් සහගත බව තියෙනවා. දැන් ඔය පිළින් සහගත බව භූමිය අනුව වෙනස් වෙනවද? භූමිය අනුව වෙනස් වෙන්නේ නැහැ. පුද්ගල බෙහෙදනෝ වෙනස් වෙන්නේ මොන තැනටපත් වුණත් හේතුන්ගේ පෙළෙන ස්වභාවය පිළිබඳ සහගත බවම තමයි. ඒක වෙනසක් වෙන්නේ නැහැ. ඒක නිසා තමයි තත අවිතත අනඤ්‍යත කියලා කිව්වේ. ඊට පස්සේ සංකතක්ඛව කියලා කිව්වා සංකතාර්ථය ගැන. සංකතය කියලා කියන්නේ සකස් කරන ලද හේතුන්ගෙන් සකස් කරන භාවය අපි කතා කළා. ඉස්සෙල්ලා කතා කරේ අපි හේතුන්ගේ ඇති පෙළෙන ස්වභාවය. දැන් අපි කතා කරනවා හේතුන් නිසා සකස් කරන බව. චක්කු විඥානය කියන එක නිකන් ආකස්මිකව ප්‍රතිමව පහළ වුණ දෙයක් නෙමෙයි. ඒක හේතුන්ගෙන් සකස් කරපු දෙයක්. ඇස සහ රූපයේ ඇතිකල්ලි ඇති වෙන දෙයක් තමයි චක්කු විඥානය කියලා කියන්නේ. ද්විතීය ද්වේ සූත්‍රයේදී ද්වයං නිස්සාය විඥානං සම්භෝති, හේතු දෙකක් නිසා විඥානය හට ගන්නවා චක්කුංච පටිච්ච රූපේච. එතකොට චක්කුං අනිච්චං සංකතං විපරිණාම ධම්මං. ඇහැ අනිත්‍ය දෙයක්, සංකත දෙයක්, වෙනස් වෙන දෙයක්. රූපය අනිත්‍ය දෙයක්, සංකත දෙයක්, වෙනස් වෙන දෙයක්. එහෙනම් චක්කු විඥානය නිට්ටේ වෙන්න බෑ. ඒ හේතුව දුර්වලයි.
හේතු දුර්වල නිසා ඵලය නිකම්ම දුර්වලයි. හේතු දුර්වල වෙන තැනක ඵලයේ ශක්තිමත් වෙන්න බැහැ. ඵලය නිකම්ම දුර්වලත්වයකට පත් වෙලා තියෙනවා. අන්න ඒ විදිහටම දැන් අපිට හොඳට පේනවා එතකොට සංකතාර්ථේහි එන දුක්ඛ ලක්ෂණය මොකද්ද කියලා. මේ සංකත ධර්මතාවයන් ගේ ස්වභාවය තමයි හේතුන්ගේ සකස් කරන බව නිසාම හේතු නැති වෙනකොට බිඳී යන ස්වභාවයෙන් යුක්තයි. ඒක නිසා ඒකට කිව්වා සංකතාර්ථේ දුක්ඛ ලක්ෂණය කියලා. ඒක වේදනාවකින් දැනෙන්නේ නැහැ. වේදනාවකින් දැනෙනවා නම් අපිට හැම වෙලේම දුක්ඛ වේදනාව තියෙනවා නේද? ඇයි හැම වෙලේම හේතු නිසා සකස් වෙනවා? හේතු නැති වෙනකොට නැති වෙන වාරයක් ගන්න දුක් වේදනාවක් තියෙනවා. මෙහෙම නැති වෙන්නේ නැහැ. ඒ නිසා දුක්ඛ වේදනාව නෙමෙයි මේ කතා කරන්නේ ලක්ෂණ ටිකකින්. ඊට පස්සේ සංතාපාර්ථය කතා කරනවා. සංතාපය කියන එක අපි තාපන ස්වභාවය ගැන කතා කරේ. තේජෝ ගුණිකත්වය කියන එක මේ රූපයේහි ඇති සංතාපන ස්වභාවය නිසා තමයි, තේජෝ ගුණිකත්වය නිසා තමයි මේ රූපයේ වැය වෙනස් වෙන ස්වභාවයක් අපි කතා කරන්නේ. පුංචි ළමෙක් ලොකු වෙන බව, රත් හැලෙන බව, හම රැලි වැටිලා කෙසිදෙන බව, මේ ඔක්කොම තේජෝ ධාතුවේ ලක්ෂණයයි. ගහක් විරාපත් වෙන ස්වභාවයට එනකන් යන්නේ රූපයේ මොහුකුරා යන්නේ තේජෝ ගුණිකත්වය නිසා. එතකොට ඒ ස්වභාවයෙන්ම වගේම තමයි නාම ධර්මතාවයන්ගේ ඇති පරිපාකමේ ස්වභාවය, පැසීමට යන ස්වභාවයත් අපි කතා කළා. සංතාපාර්ථයක අර්ථයක් විදිහට තේරුම් ගත යුත්තක් මිසක දැකිය හැක්කක් නෙමෙයි. එතකොට ඒක සංතාපාර්ථයක්. එතකොට ඒකත් දුකේ ඇති දුක්ඛ ලක්ෂණයක්. ඒ කියන්නේ දුක්ඛ ආර්ය සත්‍යයේ ලක්ෂණයක් තමයි සංතාපාර්ථය. මේ අර්ථ ටිකෙන් තමයි අපිට දුක්ඛ සත්‍ය වටහා ගන්න වෙන්නේ. ඊට පස්සේ විපරිණාමත්වෝ විපරිණාමාර්ථයක් තියෙනවා. විපරිණාමය කියනකොට විපරිණාමයේ ස්වභාවය තමයි වෙනස් බවට යෑම කියන එක. ඒ ධර්මය හටගෙන ඒ මොහොතේ ක්ෂණිකව ධර්මයන්ගේ මොහුකුරා යෑමක් විපරිණාමයක් තියෙනවා. ඒ වගේම සංතතියක් විදිහට ඒ ධර්මයන්ගේ විපරිණාමයක් තියෙනවා. සිත් ළමේ කිපතිල මැරිලා යන ස්වභාවයට එනකන් රූපේ වෙනස් වෙන බවක් තියෙනවනේ, ඒකත් විපරිණාමයේ තමයි. හැබැයි දුක්ඛ ආර්ය සත්‍ය තුල අපි කතා කරන විපරිණාමය අර ටිකටම ගලපෙන විපරිණාමයක්. ඒ මොහොතට හටගෙන වෙනස් ස්වභාවයකට පත් වෙන එක. ඒ කියන්නේ චක්කු ධාරක වීතිය ගත්තාම අපිට ඇහැට රූපේ පතිත වීම ඉඳලා මනෝවිඤ්ඤාණයෙන් උපත වෙන ධර්මතා ටිකක් දැනගන්න තැන ගත්තාම ඒ කියනවා. අපි දැනගන්නේ හිතේ තියෙන ටික අපි හිතන්නේ රූපේ දැනගත්තා කියලා. ඒ මට්ටමට යනකම් යනවනේ. එතකොට ඒ මට්ටමට යනකම් මොහු කිරීමක් තියෙනවා. ඒක අපිට සමූහයක් විදිහට ගත්තාම තමයි ඒ විදිහට හසු වෙන්නේ. හැබැයි ඒ මොහොතට හටගන්න සිටෙත් විපරිණාමයන් වෙනස් ස්වභාවයකට පත්වීමක් අපිට දකින්න පුළුවන්කම තියෙනවා. එතකොට මෙන්න මේ ලක්ෂණ ටික යම් තැනක තියෙනවා නම් ඒ ධර්මයන්ට කියනවා මොකක් කියලාද? දුක්ඛ සත්‍ය කියලා. ඒ ධර්මයේ දුක්ඛ සත්‍යට යටත්. එතකොට මේ ලෝකයේ තියෙන යම්තා ධර්මතා ටිකක් තියෙනවා නම් තුබ්බෝමිය අනුව ගියපු මේ සියලුම ධර්මතා ටික පොදුවේ අපි කතා කරනවා මොකක් කියලාද? දුක්ඛ සත්‍ය කියලා. දුක්ඛ සත්‍ය කියලා කතා කරමු. සමුදය හැරෙනකොට, සමුදය ලක්ෂණය හැරෙනකොට අනිත් ඔක්කොම ටික දුක්ඛ සත්‍යයට යටත් කියලා අපි කතා කරනවා. හේතු නිසා සකස් වෙන දෙයක් නම් ඒක දුක්ඛ සත්‍යයට අයිති දෙයක්. ඊට පස්සේ අපි ඒ විදිහට දුක්ඛ සත්‍ය කතා කරලා ඊට පස්සේ සමුදය සත්‍ය පිළිබඳව අපි විග්‍රහ කරගත්තා. සමුදය සත්‍ය ගැන කතා කළා. සමුදය සත්‍යයේ තියෙන අර්ථ කීපයක්. ආයෝහනත්ව ආයෝහනාර්ථය සමුදය කියනකොට අපි පැහැදිලි කරගත්ත සමුදය කියලා කියන්නේ කියපු ගමන් අපි හිතන්නේ තණ්හාව නැතිනම් ලෝභය කියලා. ලෝභය කියන මට්ටමේ වැඩිම තණ්හාවක් නෙමෙයි සමුදය කියලා කියන්නේ. ආයෝහනාර්ථයක් ආයෝහණය කරනවා කියලා කියන්නේ රැස් කරනවා කියන එක. එතකොට පුඤ්ඤාභි අපුඤ්ඤාභි අනිච්ඡාභි වශයෙන් සංස්කාරයන්ගේ රැස් කිරීමක් තියෙනවා නම් මේකත් සමුදය ලක්ෂණයක්. කොටින්ම කියනවා නම් රූපං රූපත්තාය අභිසංකරොත්ති තී සංඛාරෝ කියලා සංස්කාරයන්ගේ නැවත නැවත මේ අභිසංස්කරණය කරනවා, රැස් කරන බව තියෙනවා නම් මේකට මොකද කියන්නේ? සමුදේ ලක්ෂණය. අපි නැවත සකස් කරගෙන තියෙන වටාපත මෙතන දකින්නකොට අපි වටාපත රැස් කරගෙන තියෙනවා. අපිට ආපහු ඒ නිසා වටාපත දකින්න පුළුවන්. වටාපත රූපේ ආපහු බාහිර රූපේ දකින්න පුළුවන්. ඇයි? අපි වටාපත රැස් කරගත්තා.
ඇත්තටම වටාපිට නෙමෙයි අපිට ගෙන්නේ නාම ධර්මතා ටිකක් හටගෙන නිරුද්ධ වෙන්නේ. ඒක සහ අර හටගත්ත වර්ණ සතහන අතර ඇති වෙනස නොදන්න කම නිසා ඒක ඔක්කොම එකයි කියලා හිතලා එළියේ තියෙන වටාපිට අපහුරස් කරගත්තා. ඒකේ ප්‍රතිඵලය තමයි අපිට මේ අත පුද්ගල බව හම්බෙන්නේ රස කරගන්න පුළුවන්කම තියෙන්නේ. දැන් බණ කියපු මාව රස කරගන්න දැන් අපහුව ඔයගලන්ට පස්සේ මාව දකින්න පුළුවන්. එතකොට උදේ ඉඳලා හිටපුවා ඒ උදේ බණ කියපු හම්දුරු ඉන්නවා කියන එක තුළ දැන් හවසක් බණ කියනවා කියන තැනින් රස කරගන්න පුළුවන්කම තියෙනවා. එතකොට අපි හැම වෙලාවකදීම සකස් කරන ලක්ෂණයකින් යුක්තයි. ඒ කියන්නේ මේ දේවල් නැවත නැවත අපි රස කරන පුරුද්ද කරන මේකට කියන ආශ්‍රව ධර්ම කියලා. ඒ කියන්නේ අපි පුරුදු කරනවා හිතට. ආපහු අනාත්ම රූපයක් ඇහැට පතිත වෙන්නේ රූපය අරඹය හිතින් දැනගන්නේ ආමුදුරෝ කියන සංඥාව. එතකොට අපි හිතනවා දැනගන්න දේ සහ දකින දේ දෙකම එකයි කියලා. එතකොට මේ දෙකම එකයි කියලා හිතලා ආපහු මේ වෙලාවේ ආයෙත් රස කරනවා. එතකොට මොහොතක් මොහොතක් ගන්න රස කරගන්න එක තියෙනවා. එතකොට ඒ පිළිබඳව තියෙන අත්දැකීම් සමුදායේ මොහොතක් මොහොතක් ගන්න වර්ධනය වෙනවා. අපි ඒක වේදනා වශයෙන් රස කරනවා, සංඥා වශයෙන් රස කරනවා, රූප වශයෙන් රස කරනවා, සංස්කාර කරන කම වශයෙන් ආපහු රස කරගන්නවා. රස කර ගැනීම කියන එක හැම පැත්තෙම බොහොම සංකීර්ණ ලෙසම අපි කරන දේ තමයි රස කර ගැනීම කියන කාරණය. ඒ නිසා අපිට ලොකු කුණු කන්දක් පිළිතුරු කරලා තියෙනවා. දකින්න බෑ රස කරගන්න, ඇහෙන්න බෑ රස කරගන්න. හැම ආයතනයකම ස්වභාවය තමයි ස්පර්ශ ආයතන හයෙන් හැම වෙලාවකදීම රස කරනකම. ඒකේ ප්‍රතිඵලය තමයි රස කරන්න කරන්න අනිත් පැත්තේ මාව නිර්මාණය කරනකම. ඒ කියන්නේ තමන්ව නිර්මාණය කරලා දෙනකම අනිත් පැත්තෙන් අපිට නිකම්ම ලැබිලා තියෙනවා. ඒ නිසා දැන් අපිට ආයෝහනාර්ථය කියන එක තේරුම් ගන්න වෙනවා. සමුදේ තියෙන ආයෝහනාර්ථය මොකද? සමුදේ ප්‍රහාතව්‍ය නම් අපිට ප්‍රහාණය කළ යුතු නම් දුර වෙන්න ඕනේ මොකද්ද? ආයෝහනය කියන එක. එතකොට අපි තෘෂ්ණාව විතරක් හිතාගෙන හිටියොත් එහෙම තණ්හාව නිසා දුක වෙන්න පුළුවන්. ඒක හරි. ඒක දුක් වේදනාවනේ අපිට හදලා දෙන්නේ. හැබැයි මේ ආයෝහනය නිසා තමයි අපිට නැවත නැවතත් ඇහැ රූප මේ ආයතන ටික අලුත් කර කර යන්න පුළුවන්කම තියෙන්නේ. මේ ආයෝහනය කරන කම නිසා එක් ක්ෂණික වශයෙන් මේක උපදවන්න පුළුවන්කම තියෙන්නේ. අපව බීජ සැකස්ම අපි සිද්ධ කරන්නේ එතන තියෙන ආයෝහනාර්ථය නිසා. එතකොට ඒ මත තමයි අපි කුසලද අකුසලද කියන කොහොම තීරණය කරන්නේ රැස් කරගත්ත දේ අරබයා. ඒ කියන්නේ වටාපිට මෙතන තියෙනවා කියලා ඔයගොල්ලෝ අතීත රැස් කරගත්ත කර්මාදී සංස්කාරය අනුව දැන් වටාපිට මෙතන දකිනකොට එතකොට ඔයගොල්ලෝ තීරණය කරනවා මේ වටාපිට අංගිල්ල පූජා කරන්න පුළුවන් ඔයගොල්ලන්ට. වටාපිට ගැන තරහ අරගෙන කඩලා බිඳලා දාන්න පුළුවන්කම තියෙනවා. දැන් කුසලයේ අකුසලයේ දෙකම තීරණය වුණා මොකක් මතද? වටාපිට එළිය හම්බෙන එක මත. එතකොට යථාර්ථයේ නොදන්න කම මත කුසලයේ සහ අකුසලයේ කියන දෙකම ඇති කරගන්න අපිට පුළුවන්කම තිබුණා. ඒ නිසා තමයි අවිද්‍යාව මූලිකයි කියලා කියන්නේ. මේ දෙකටම මුල් වෙලා තියෙනවා මොකද්ද? අවිද්‍යාව. නොදන්නාකම මුල් වෙලා තියෙනවා. රූපේ නිරුත්ත වුණ බව අපි දැක්කේ නැහැ. දුක්ඛ සත්‍ය ස්වභාවය දැක්කේ නැහැ. හේතු නිසා ගොඩනැගෙනවා කියන එක දැක්කේ නැහැ. ආයෝහනාර්ථය කියලා කියනවා සමුදේ ස්වභාවයට. ඊට පස්සේ නිදානාර්ථෝ නිදානාර්ථයක් තියෙනවා. නිදානේ කියලා කියනවා දෙයක් ඇති කරන හේතුවට, දෙයක් ඇති කරන මූලයට කියනවා අපි නිදානාර්ථය කියලා. එතකොට වස්තු නිදානය කියලා කියන්නේ සූත්‍ර නිදාන කතාව කියලා අපි කියනවා. ඒක දේශනා කරන්න හේතුම හේතුවට. එතකොට මේ නිදානය කියන කාරණාවෙදී අපිට පේනවා මේ සමුදය කියන කාරණාව හැම වෙලාවකදීම දුකටත් දුක්ඛ සත්‍යයටත් නිදානයක් වෙනවා. ඒ කියන්නේ තණ්හාව කියන තැනින් අපිට දෙයකට යෙදුනොත්, ඇලීම යෙදුනොත්, චන්ද්‍රාගය යෙදුනොත් මොකද කරන්නේ? ඒ දේ වෙනස් වෙනකොට දුක හදලා දෙනවා. දරුවට ආදරය කරන්නේ අප්‍රමාණයකටද, ආදරය කරන ප්‍රමාණයටද? එහෙ රූපේ නැති වෙනකොට, විපරිණාම වෙනකොට දුක එනවා අපිට. අඩු වුණොත් දුක අඩුයි, වැඩි වුණොත් දුක වැඩි. ඒක තමයි ස්වභාවය. එතකොට ඒක දුකට හේතුවක් වන අර්ථයෙන්. හැබැයි ඒක ඇති කරලා තියෙන මොකක්ද? දුක්ඛ වේදනාව. ඒ තණ්හාව නිසා ඇති කරලා තියෙන දුක්ඛ වේදනාව. ඒ වගේම දුක්ඛ සත්‍ය කියන තැනට නිදානාර්ථයක් සපේනවා.
අයර රැස් කරගන්න කම තියෙනවා නම් රැස් කරගන්න කම නිසා නැවතත් ඒ රැස් කරගත්ත මට්ටමේ භවයේ සකස් කරන්න පුළුවන් විදිහට ආයතන ටික නැවත නැවත භවයන්ව සකස්නවා කියන එක එතන සිද්ධ කරනවා. එතකොට කණ්ඩායම් පාසු භව ආයතනනම් ප්‍රතිලාභ ස්කන්ධයන්ගේ නැවත 15 ආයතනයක් නැවත ලැබීමක් තියෙනවා නම් මෙන්න මේ ක්‍රියාවලිය ආපහු සිද්ධ කරනවා. එතකොට අපිට පේනවා මේ හැම තැනකින්ම සිද්ධ කරලා තියෙන දේ තමයි අපිට නිදානයක් සපයලා තියෙනවා. මොකටද? දුක්ඛ සත්‍යයටත් නිදානේ සපයලා තියෙනවා. දුක්ඛ සත්‍ය කියන දෙයටත් හේතු බවට පත් වෙලා තියෙනවා. නිදානාර්ථයක් මූල කාරණා ටික පසුබිම හදලා තියෙනවා. ඊට පස්සේ නිදානත්ව නිදානාර්ථයක් තියෙනවා. හේතුත්ව මෙතන සංයෝගත්ව සංයෝගාර්ථයක් තියෙනවා. සංයෝගාර්ථය අපි බොහොම ගැඹුරින් කතා කරපු දෙයක්. සංයෝගාර්ථය කියනකොට අපි කතා කළා මේ ඔක්කොම එකතු කරලා ගන්න අර්ථයෙන්. ඇහැට පේන්නේ අනාත්ම වර්ණ සටහන. වර්ණ සටහන පේනකොට අපි දැනගන්නේ වටාපත කියලා වෙන්න පුළුවන්. හැබැයි ඒ වටාපත දැනගන්න පුද්ගලයා කොහොම පුද්ගලයෙක්ද? ඇහැ තියෙන, කන තියෙන, නාසය තියෙන, දිව තියෙන, මේ විදිහේ කයක් තියෙන පුද්ගලයෙක් තමයි වටාපත දැනගෙන තියෙන්නේ. ඒකට අනිත් ආයතන ටිකේ අත්දැකීමත් පුද්ගල බව වැඩි කරන තැනට එතෙන්ට නියෝජනය කරලා තියෙනවා. ඔක්කොම එකතු කරලා අරගෙන විඳින කමක් තියෙනවා මෙතන. ඔක්කොම නිමිති ටික ඔක්කොම එකතු කරන රාශී කරලා අපි රැස් කරගන්න කම නිකම්ම නෙමෙයි. අපි රැස් කරගන්නේ එළිය තියෙන වටාපත විතරක් නෙමෙයි. වටාපත රැස් කරන එකම නෙමෙයි මෙතන තියෙන ප්‍රශ්නේ. ප්‍රශ්නේ තමයි ඔය හැමතැනකදීම මෙහෙ සක්කාය දිට්ඨියත් අපි රැස් කරනකම මම ඉන්නෝනේ පුද්ගලයා. රැස් කරනවා නිමිත්තක් නිමිත්තක් ගන්න ස්ථාවර වෙන්නේ මොකද්ද? මෙහෙ පුද්ගලයේ. ඒ නිසා තමයි අපි ඒකට කිව්ව සමනුපස්සනා සූත්‍රය බලන්න කියලා. සමනුපස්සනා සූත්‍රයේදී සයුත්‍රිකායේ කද සංයුත්තේ දැක්වෙන පැහැදිලි කරනවා මේ ස්කන්ධයන්ගේ යථාර්ථය නොදන්න කම නිසා මේ ආත්ම දෘෂ්ටිය පවතිනෝ කියලා තැනදී එයාට සිද්ධ වෙනවා අස්මීති තත් අවිගතං හෝති වෙමි කියන හැඟීම එයාට දුර වෙලා නැහැ. මම වෙමි කියන හැඟීම තියෙනවා. මේක අස්මීති තත් අවිගතේ මම වෙමි කියන හැඟීම දුර නොවුණු කල්හි පංචන්නං ඉන්ද්‍රියාණ අවක්ඛන්ති හෝති පංචේන්ද්‍රයන්ට බැස ගන්නවා. ඒ කියන්නේ දැන් ඇහැ හදනවා කියන එක නෙමෙයි කිව්වේ. ඇහෙන් යුක්ත, කනෙන් යුක්ත, අංග ප්‍රත්‍යයන්ගෙන් යුක්ත අතපය තියෙන පුද්ගලයෙක් අපිට ඊට පස්සේ නිර්මාණය කරලා දෙනවා. ඒ පුද්ගලයාට පුළුවන් දැන් සැප දුක් ප්‍රපංච දුක් සැප ඔක්කොම හදාගන්න පුළුවන්කම ඒ පුද්ගලයාට තමයි එන්නේ. දැන් අපි විඳින්නේ අපිට දැනෙන්නේ වේදනා මාත්‍රික දුකක් නෙමෙයිනේ. අපිට දැනෙන්නේ මට එන දුකක්. එතකොට දැන් මාව කියලා කෙනෙක් අපිට ඉන්නවනේ. ඒ කෙනාට තමයි දුක එන්නේ. අඩුම තරම මම කොංගල කියලා හරි හිතනවා අපිට. එතකොට ඇයි මේ කෙනා ඉන්නවන්නේ කොහෙද කියලා. එතකොට අපිට පුද්ගල බව කියන එක නිකම්ම ගොඩ නැගිලා පුද්ගලයාට එන දුකක් විඳින්න පුළුවන්කම තියෙනවා. කායික වේදනාවක් ගන්නත් එහෙමයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරන යම් කිසි විදිහක යම් කෙනෙකුට සල්ල සූත්‍රයේ සංයුක්තනිකායේ කායික දුකක් එනකොට කායික දුක එයාට දැනෙනවා. කායික දුක දැනෙනකොට ඒක න ඒක මානසික දුකක් බවට පත් කරගන්නවා. ඇයි මේ මට වෙන දෙයක්? මේ අංග ප්‍රත්‍යයෙන් ඉන්නේ මට වෙන දුකක් කියලා ඔළුවේ හැක්කුවක් වෙන්න පුළුවන්. හැදෙන්නේ ඔළුවේ හැක්කුවක් හැදෙනකොට ඔළුවේ හැක්කුව කාගෙද? මගේ. ඒක මට තමයි ඔළුවේ හැක්කුව හැදෙලා තියෙන්නේ. නිකම් මට නෙමෙයි මේ හොඳට හිටපු මට එච්චර කාලයක් හොඳට හිටපු මට දැන් ඔළුවේ හැක්කුව හැදිලා. දැන් කය පොට්ටබ්බයක් නිසා මේ මොහොතේ හටගන්න වේදනාව මේ මොහොතේ නිරුද්ධ වෙන වේදනාව කොහොමත් අපිට ලැබෙනවනේ. ඒක නතර කරන්න බෑනේ. ඒක රහත් උනත් ඒ වේදනාව ලැබෙනවා. හැබැයි මේ එකම වේදනාව අපි තව ආකාරයකින් විඳිනවා. ඒ තමයි මගේ ඔළුව රිදෙනවා කියන එක. ඔළුව තියෙන මගේ ඔළුව රිදෙනවා කියලා අපි ඔළුව මගේ සහ වේදනාව මගේ කරගෙන ඉඳිනවා. එතනින් බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරන අශෘතවත් පුතජන එකම වේදනාවට දෙපාරක් දුක් විඳිනවා. එක පැත්තකින් කායික වේදනාව එනවා. ඒක හටගෙන නිරුද්ධ වෙනවා. මගේ ඔළුව රිදෙනවා නිකන් නෙමෙයි. ඒක සමහරකට පැයක් තිස්සේ මට ඔළුව රිදෙනවා. සතියක් තිස්සේ මට සනීප නැතිනවා. ඉතින් එකම වේදනාව අපි විඳිනවා දෙවිදිහකට විඳිනවා. පුද්ගලයෙකුට ඇති වෙන වේදනාව පැයකට කලින් තිබ්බ එක දැන් වෙන්නේ නැහැ නේද? හයයි ස්පර්ශයයි මේ මොහොතේ දැනෙන වේදනාව විතරයි අපිට දැනෙන්නේ. ඒක ඔළුව කියන එක මනස මනසට ඒ දුක දැනෙන්නේ නැහැ නේ අපිට. කායික වේදනාව එතන නිරුද්ධයි.
හැබැයි මනෝවිඥාණය මගින් ඇසුරු කරන්නේ අර පැයකට කලින් ඉඳලා දැන් මගේ ඔළුවේ කැක්කුම තියෙනවා. හොඳට හිටපු මට දැන් ඔළුව රිදෙනවා. එතකොට හිතනවාද වැඩිපුර තියෙන කායික වේදනාවද මානසික වේදනාවද කියලා? වැඩිපුරම තියෙන මානසික වේදනාව අපිට. කායික වේදනාව දැක්කොත් අපිට නිරෝධයක් සාක්ෂාත් වෙන්නේ. එතකොට වේදනාව හැදෙන්න තැනක් නැති වෙනවා. ඒ කියන්නේ වේදනාව දැනෙන්නේ නැහැ කියන එක නෙමෙයි, කාය පරිහරණය කිරීමේ වේදනාව දැනෙනවා. නමුත් මානසික වේදනාව කියන කොටස තමයි වැඩිපුරම තියෙදලා තියෙන මේක නැති කරන්න පුළුවන්. එතකොට අපි ඒ විදිහට මානසික වේදනාවක් පිළින තැනටත් ඔක්කොම හේතුව සකස් වෙලා තියෙන්නේ සංයෝගාර්ථය නිසා. එක දෙයක් එනකොට අපි විඳින්නේ අනිත් ඔක්කොම ටික එකතු කරගත්ත දැනගෙන තමයි අපි විඳින්නේ. පුත්කල භාවය තමයි මේකත් අපි විඳින්නේ. එතකොට ඇහැට රූපයක් කෙනකොට වර්ණ සටහන් ගැන විතරක් නෙමෙයි දැනගන්නේ, ස්ථාවර කරගන්නේ. අර ඉන්ද්‍රිය පහකින්ම යුක්ත මම කරගත්ත කෙනෙකුට එන දෙයක් තමයි අපි ඒකෙන් විඳින්නේ. ඒ නිසා වචනයක් ඇහෙන්නේ වචනේ දැන ගැනීම කියන කාරණේ නෙමෙයි දැන් අපිට ප්‍රශ්න වෙනවා තියෙන්නේ. මට දැන් නැති එක තමයි ප්‍රශ්න වෙනවා තියෙන්නේ. ඒකට බැනපු කෙනා මේ ඉන්නේ. එතකොට ඒ බැනුම අහපු කෙනා මේ පැත්තේ ඉන්නවා. එතකොට අපිට මේ අංග ප්‍රත්‍යයන්ගේ මේ විදිහෙන් යුක්ත චරිත ස්වභාවයකින් යුක්ත ගති ස්වභාවයකින් යුක්ත මට බැනලා තියෙනවා. දැන් දුක විඳින්න පුළුවන් නේ අපිට ඕන තරම්. වදින්න කෙනෙක් ඉන්නවා මේ පැත්තේ. ඒ නිසා අපිට ඒ දුක විඳින්න පුළුවන්කම හදලා දීලා තියෙන එකක් නිසාද? සංයෝගාර්ථය නිසා. සමුදේ තියෙන ලක්ෂණයක් තමයි සංයෝගාර්ථ සංයෝගාර්ථයක් තියෙනවා. පරිබෝධට පරිබෝධයක් කියලා කියනවා. යම්කිසි ඵලයකට ඇති වෙන අපි කියව පරිබෝධයක්. යම්කිසි වඩාවක් කරොත් ඒකට ඇති වෙන අනුව ගහුවොත් අපි කියනවා පරිබෝධයක් කියලා. එතකොට අපිට පරිබෝධයක් සිද්ධ කරලා තියෙනවා කොමකටද? ඵල නිෂ්පත්තියට. කුමන ඵල නිෂ්පත්තියටද? යථාභූත ඥාන දර්ශනය පෙන්නනවා කියන ගතියට ස්වභාවයට පරිබෝධයක් බවට පත් වෙලා තියෙනවා. එයි රැස් කරගන්න කම පරිබෝධයක්මයි. ඒ නිසානේ අපිට පේන්නේ නැත්තේ කලින් දැකපු දේ ආයෙ දකින්න පුළුවන් කියන කම අපිට තියෙනවා. ඉතින් ඒක අනිත්‍යයි කියන එක අපිට පේන්නේ නැහැ. මේක අනිත්‍යයි කියලා පෙන්නන කමට සමුදය කියන එක පරිබෝධාර්ථයක් තියෙනවා. ඒ නිසා අපිට දැකපු දේ නැවත නැවත දකින්න පුළුවන්. අහපු දේ නැවත නැවත අහන්න පුළුවන්. අපි දන්නේ හේතු ටික අලුතෙන් හැදිලා අලුතෙන් හට ගන්නවා කියලා. අපි හිතනවා ඉස්සෙල්ලා අහපු එක තමයි ආයෙත් අහන්නේ කියලා. එතකොට අපිට අර යථාර්ථයේ නොපෙන්නන කම ඒකට කියනවා පරිබෝධාර්ථය කියලා. එතකොට සමුදයේ තියෙන ලක්ෂණයක් තමයි පරිබෝධත්වෝ කියන මේ පරිබෝධාර්ථය. එතකොට සමුදයේ තියෙන මේ ලක්ෂණ ටික වෙනස් වෙන්නේ නැහැ. ඒක තතයි, අවිතතයි, අනඤ්‍යතයි. ඒක තත ස්වභාවයකට පවතිනවා. එතකොට සමහර වෙලාවට අපිට හෙනවා මේ තර්ක විතර්ක කරන සමහර අය තර්ක ගොඩනගනවා. චතුරාර්ය සත්‍යයක් නිත්‍යයි කියලා. ඒ තතයි, අවිතතයි, අනඤ්‍යතයි. ඉතින් එතකොට ඒක නිත්‍යයිනේ. එහෙම වුණොත් මේ සියල්ල අනිත්‍යයි කියන්නේ මේ සියල්ල කියන එක නෙමෙයි කියලා, මේ නිත්‍ය දේවල් ලෝකේ තියෙනවා කියලා ගොඩනගනවා. එතකොට මේකෙන් කතා කරන්නේ ඒ කාරණාව නිත්‍ය ලෙස පවතින වස්තුවක් හෝ සංඥාවක් හෝ දෙයක් පිළිබඳව නෙමෙයි මේ කතා කරන්නේ. හට ගන්නවා නම් හට ගන්න ධර්මතාවය මේකම තමයි කියන්නේ. ස්වභාවයේ ඒ අර්ථයෙන් කියන එක මිසක මෙසේ පවතිනවා කියන ස්වභාවයක් ගැන නෙමෙයි කතා කරන්නේ. ඊට පස්සේ කතා නිරෝධක. නිරෝධය කියන්නේ මොකද්ද? නිරෝධයේ අපි කතා කළා ලක්ෂණ හතරක්. නිරෝධයේ තියෙන නිස්සරණත්ව නිස්සරණාර්ථයක්. නිරෝධයේ දෙකක් කතා කළා අපි. නිරෝධයක් තියෙනවා හටගෙන නිරුද්ධ වෙන ස්වභාවය. ඒකට කියනවා අපි ක්ෂණික නිරෝධය කියලා කියනවා. ස්කන්ධයන්ගේ හටගෙන බිඳී යන ස්වභාවය ක්ෂණ භංගුරත්වය කියලා කියනවා. ක්ෂණ භංගතාවේ ක්ෂණයක් පාසා බිඳි බිඳී යන ස්වභාවය. එතකොට මේ ස්කන්ධයන්ගේ බිලිබිලි යන ස්වභාවය එකක් නිරෝධයක්. අපි ඒ නිරෝධේ නිවන කියලා කියන්නේ නැහැ. ඒ නිරෝධේ නිවන නම් අපිට නිවන් දකින්න ඕනේ, හැම වෙලේම නිවන් දැකලා තියෙන්න ඕනේ. ඒ හටගත්ත නැති වෙලා ගියා එකෙතනි ඉවරයි. ඒ නිසා ඒ නිරෝධේ නොදන්නා කම නිසා තමයි අපි සමුදය සකස් කර ගැනීම සිද්ධ කරන්නේ. ඒ නිසා නිරෝධේ කියන එක අදහස් කරන්නේ මේ නිරෝධේ නෙමෙයි, අනුත්පාද නිරෝධය. නිරෝධ දෙකක් තියෙනවා. එකක් තමයි ක්ෂණයක් ක්ෂණයක් පාස ස්කන්ධයන් නිදී යන ස්වභාවය. අනිත් එක තමයි අනුත්පාද නිරෝධය.
අනුත්පාද නිරෝධේ දකින්න බැහැ ක්ෂණ නිරෝධේ නොදක. ඒ කියන්නේ ක්ෂණියත් සහ ස්කන්ධයන්ගේ බිලිවිදී යන ස්වභාවය නොදක පංචපාදාන ස්කන්ධාදී ක්ලේශ භූමී කෙලස් ධර්මතා අනුත්පාදයට ලක් කරනවා කියන එක සිද්ධ වෙන්නේ නැහැ. එතකොට අපිට එහෙනම් පංචපාදාන ස්කන්ධය අනුත්පාද නිරෝධයකට ලක් කළ යුතු වෙනවා. එතකොට ඒකත් මේ අනුත්පාද නිරෝධයක් ගැන කතා කරන්න නම් අනුත්පාදයකට ලක් කරන්නට නම් අපිට සිද්ධ වෙනවා ඒකට අවශ්‍ය දර්ශනයක් වඩා ඒකට අවශ්‍ය දැක්මක් ඇති කරගන්න සිද්ධ වෙනවා. ඒ නිසා තමයි නිස්සරණාර්ථයේ නිස්සරණය කියන දේ කතා කරන්නේ. මේ නිස්සරණය කියන එක අනුත්පාද නිරෝධයේහි තියෙන ලක්ෂණයක්. කොමකින්ද නිස්සරණය ලබන්නේ? එයා ආයතනයන්ගෙන්ම නික්මිලා ආයතනයන්ගෙන්ම නිස්සරණය ලබලා තියෙනවා. එතකොට ආයතනයන්ගේ නිස්සරණය කියන කාරණාව ඇහෙන් නික්මිලා කනෙන් නික්මිලා ඇහැ නැහැ කන නැහැ. එතකොට ඒ භූමිය තුල ඇස කන නාසය දිව ශරීරය ඇත්තේ නැහැ. කොටිම කියනවා රහතන් වහන්සේට ඇස කන නාසය දිව ශරීරය නැහැ. ඒක නෑ කිව්වහම හරි ප්‍රශ්නයක් කියලා. ආයතන දෙකයි කතා කරන්නේ. ධම්මහදී විභාගය අරගෙන බලන්නකෝ. අපරිඅපන්න භූමිය ආයතන දෙකයි කතා කරන්නේ. ඇයි ඒ ඥාන දර්ශනයක් නිසානේ රහතන් වහන්සේ කියලා කියන්නේ. ඥාන දර්ශනය පවත්වන්නේ කුමක් නිසාද? ආයතන දෙකක් නිසා. ඒ ආයතන දෙක නිසා තමයි රහතන් වහන්සේ කියන භූමිය තිරෙන්නේ. ඒ අර්ථයෙන් තමයි ඇහැ නැහැ කියලා කතා කරන්නේ. ආයතන දෙකයි කියලා කියන්නේ. නැත්නම් රහතන් වහන්සේට රූප පේන්නේ නැහැ කියලා නෙමෙයි මේ කියන්නේ. අපි කියනවා රහතන් වහන්සේ රූප බලන්නේ අර ඇහැ තියෙන්නේ, ඔය තියෙන රූප කියලා. ඒ අපේ තියෙන දෘෂ්ටියත් එක්කනේ. රහතන් වහන්සේගේ දැක්මානුව ඒ ආයතන දෙකෙත් පෙන්වන දර්ශනයෙන් කළා තියෙන මොකද්ද? ඇහි නිරෝධයෙන් පෙන්වලා තියෙනවා. මේ මොහොතේ ඇහැ හටගත්ත ඉතුරු නැතුව නිරුද්ධ වුණා. එතකොට ඒ ඇහැ ආයෙත් හට ගන්න පුළුවන්ද? නිරුද්ධ වෙච්ච ඇහැ ආයෙ නැහැ. ඒ ඇහැ අතීත මිට කලින් තිබුණද? මිට කලින් තිබුණෙත් නැහැ. එතකොට ඒක හටගත්තේ කලින් තිබුණෙත් නැත්නම් අනාගතයට පවතින්නෙත් නැත්නම් අවබෝධ කරලා තියෙනවා මොකද්ද? මේක හේතු ටික ඇති කල්ලි හටගෙන හේතු නැති වෙනකොට නැති වෙන ධර්මයක් හැටියට. අහුත්වා සම්භූතං හුත්වා න භවිෂ්‍යති පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නැති වෙන දෙයක් විදිහට. ඒකනේ අර ව්‍යවස්ථාපනය ගැන කියනකොට කතා කරන්නේ ඇහැ කියන එක පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නිරුද්ධ වෙන ධර්මයක් කියලා ව්‍යවස්ථාපනය කරන්න කියලා. ඒ නිසා අපිට ඇහැ ගැන මෙනෙහි කරන්න වෙනවා පෙර නොතිබීම හටගෙන ඉතුරු නැතුව නැති වෙන ධර්මයක්. රහතන් වහන්සේ ඒක ජීවිතය කරගත්ත මට්ටම. එතකොට රහතන් වහන්සේට ඇහැක් හම්බ වෙන්නේ ඇහැක් නෑ කියන්නේ රූප පේන්න මේ ප්‍රසාදේ පහළ වෙන්නේ නෑ කියන එක නෙමෙයි. එක දිගට පවතින අර උපාදාන වශයෙන් ගන්න පුළුවන් ඇහැක් ලැබෙන්නේ නෑ. ඒ විදිහට ස්පර්ශ ආයතන හයම ලැබෙන්නේ නෑ. ස්පර්ශ ආයතනෙන් හිස් සංඥායි කියලා කියනවා. මොකද ඒ තුළ පුද්ගල භාවයක් කොට නැගෙන්නේ හේතු ටික ඇති නිසා. එනිසා අපි කියනවා නිරෝධය කියන එක නිස්සාරණත්වෝ කියලා. ඊට පස්සේ විවේකත්වෝ විවේකාර්ථයක් තියෙනවා. ඒකේ කටයුතු නැති නිසා රැස් කර ගැනීම ආදී කටයුතු නැති නිසා අභිසංස්කරණයක් නැති නිසා අපි කියන එතනදි විවේකාර්ථයක් තියෙනවා. එතන විවේකත්වෝ කියලා කියනවා නිරෝධයේ ලක්ෂණයක් විදිහට. ඊට පස්සේ අසංකතත්වෝ ඒක සංකත ස්වභාවයක් නෑ, ඒක අසංකතාර්ථයක්. ඒ කියන්නේ හේතු නිසා සකස් කරන බවක් ඇත්තේ නැහැ. හේතු නිසා සකස් කරන්න පුළුවන් උපරිම සීමාව මොකද්ද? අරිහත් ඵල සිද්ධට යනකම් හේතු නිසා සකස් කරන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා මේ ස්කන්ධ ධර්මතා ටික ඔක්කොම කතා කරනවා සංකත ධර්ම හැටියට. එතකොට ඒ සංකත ධර්මතා ටික ස්කන්ධ ටික නිවන නෙමෙයි. අසංකතං ඛණ්ඩතු තපෙත්වා. නිවන කියන එක ස්කන්ධ වශයෙන් ගන්න එපා කියනවා. නිවන කියන එක ස්කන්ධ වශයෙන් නොගත යුතු දෙයක්. නිවන ස්කන්ධයකින් පණවන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒක හේතුවකින් පණවන්න පුළුවන් දෙයක් නෙමෙයි. එතකොට ඒක අර අනුත්පාද ලක්ෂණය නිසා තමයි හේතුවකින් පණවන්න බැරි. අපි කිව්වා අබගහක් කැපුවාගේ සිද්ධියක්. අද අබගහක් අබපැලයක් කැපුවාම තව අවුරුදු 10කින් හැදෙන අබගහේ අබගෙඩියකින් හැදෙන ගහ අනුත්පාදයට ගෙහිලා නැහැ. අපිට ඒ හැදෙන අඹගහේ අනුත්පාදයේ අද මෙතන හේතුවෙත් පෙන්වන්න බෑනේ. අපිට හේතු ටික පෙන්වන්න පුළුවන්කම තියෙන්නේ ගිහිල්ලා අඹගහ කපන තැනට එනකන් හේතු ගැන කතා කරන්න පුළුවන්. මේ හේතුව නිසා අපි අඹගහ
මෙතනින් සිදීම ගන්නට කතා කරන්න පුළුවන්. ඒක තමයි අපිට කතා කරන්න පුළුවන් එකම සීමාව. එතනින් එහාට කතා කරන්න අපිට දැනුමක් නැහැ. එතනින් එහාට කතා කරන එක අපිට දැනුමක් නැහැ. ඒක අපිට අනුත්පාදේ කියලා කියනවා. නොහට ගන්න බවට ගිහු දෙයක් කියලා. ඒක නිසා ඒකට අපිට අපි කියව අසංකතත්වෝ කියලා අසංකතාර්ථයක් තියෙනවා. නිවන කියන තැන, නිරෝධය කියන තැන අසංකතාර්ථයක් තියෙනවා. ඊට පස්සේ අමතත්වෝ කියලා කිව්වා අමෘත අර්ථය. ඒ කියන්නේ අමෘතය කියලා කියනවා. අපි අමෘතය ගැන අහලා තියෙනවා දිව්‍ය ලෝකේ තියෙන අමෘතය නැති පානය ගැන. ඊට පස්සේ අමෘතය විවෘත් නැරෙන්නේ නැහැ කියලා මේ කතා කරන අමතත්වය කතා කරන්නේ මරණේ නැති මෘත්‍ය සංඛ්‍යාත මරණේ නැති බැවින් අමත කියලා කියනවා නිවනට. මරණේ නැති බැවින් අමතයි කියලා කියනවා. එතකොට ඇයි මරණේ නැත්තේ? මරණය තියෙන්නේ ජීවත් වෙන්නේ ඇති කාලෙක, ජීවත් වෙන්නෙකුත් නැත්නම් හේතුඵල ධර්මයක් නම් ලැබෙන්නේ. හේතු නිසා හටගෙන හේතු නැති වෙනකොට නැති වෙලා යන ධර්මයක් නම් එහෙනම් අපිට මරණයක් එතන තියෙන පුළුවන් කමක් නැත්තේ නැහැ. අපිට පේන්නේ හේතු ඇති කල්ලි හටගත්ත දෙයක් හේතු නැති වෙනකොට නැති වෙලා කියපු දෙයක්. එතකොට මැරෙන්න කෙනෙක් ඉඳලා නැහැ. ඒ නිසා අපි අමතත්වෝ කියලා කියනවා. අනුපාත සංඛ්‍යාත නිරෝධයට ඕනේ. මාර්ග සත්‍ය ගැන කතා කළා ලක්ෂණ ටිකකින්. ලෝකේ මාර්ග තියෙනවා විවිධ මාර්ග. ප්‍රථම ධ්‍යානෙ උපදෝ ගන්න, ဒုတိය ධ්‍යාන, තෘතිය ධ්‍යාන ආදී උපදෝ ගන්න මාර්ග තියෙනවා. ඒ ඔක්කොම මාර්ග ගන්න පුළුවන්. නමුත් මාර්ග සත්‍යයි කියන්නේ නැහැ. මේ ශාස්ත්‍රයේ මාර්ග සත්‍ය ලෙස කතා කරන්නට පුළුවන් ආර්ය දර්ශනයක් තියෙනවා. අපි සාමාන්‍ය විදිහට කතා කළොත් නම් සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරිහත් කියන මාර්ග සිද්ධි අපිට කතා කරන්න පුළුවන් මාර්ගයේ සත්‍ය හැටියට. එතකොට එතනදී අපි කතා කරන මාර්ගයේ තියෙන ලක්ෂණ ටික තමයි ජීවන්නට එක නිර්වාණයට පමුණවන ස්වභාවයකින් යුක්තයි මාර්ගය කියන එක. හේතුත්වෝ නිවන සඳහා හේතු වෙන අර්ථයෙන් යුක්තයි. දර්ශනත්වෝ දර්ශනාර්ථයක් සිද්ධ කරනවා එක. ඒ කියන්නේ නිවන සඳහා අවශ්‍ය දර්ශනය දර්ශන කෘත්‍ය සිද්ධ කරනවා, පෙන්නනවා කියන එක. අපිට සාමාන්‍යයෙන් තියෙන්නේ සම්මා දිට්ඨිය කියන එක විවිධාකාරයෙන් යෙදෙනවා. දැන් ප්‍රථම ධ්‍යානයේ උපදින කොටත් කෙනෙකුට සම්මා දිට්ඨිය යෙදෙනවා. සම්මාසගත ආදී සම්මා දිට්ඨිය ඇති වෙනවා. හැබැයි මේ සම්මා දිට්ඨිය ඇති වුණාට එතන කරලා තියෙන්නේ නිවන් දකින්නට අවශ්‍ය දර්ශනාර්ථය නෙමෙයි. එකෙන් කළ තියෙන්නේ ලෞකික දර්ශනයක් ඇති කිරීම. හැබැයි මෙතන දර්ශනාර්ථය කියලා මෙතන කතා කරන්නේ ලෝකෝත්තර සම්මාදිට්ඨි මට්ටමින් අනිත්‍ය දුක්ඛ අනාත්ම ආදී ත්‍රිලක්ෂණ දර්ශනය දැකීම ගැනයි මේ කතා කරන්නේ. එතකොට දර්ශනාර්ථයක් තියෙනවා. ආධිපතියත්වෝ අධිපති අර්ථයක් තියෙනවා. ඒ හැමති සිතකම අධිපති භාවය සිද්ධ කරන්නේ වෙන දෙයක් නෙමෙයි මාර්ග අංග ටික. ඒ කියන්නේ සමාධිය උපදවනකොට ඒ සිතේ අධිපතිභාවය සිත කරන්නේ සම්මාදිට්ඨිය ප්‍රදාන කරගත්ත මාර්ගංග ටික. දැන් ප්‍රථම ධ්‍යානයේදී අපි ගන්න ප්‍රථම ධ්‍යානයට අදාළ ලක්ෂණ ටික පමණයි එතන කාරණා ටික සිත කරන්නේ. හැබැයි මෙතනදී විතක්ක විචාර පීති සුඛ ඒකග්ගතා ටික වගේම එතන එහාට ගිහිල්ලා එයාට මාර්ගංග ටික අධිපති අර්ථය සිත කරලා තියෙන එකට සෝවාන් මාර්ග සිත උපදවන. එතකොට එතන ආධිපති යක්ඛෝ කියන අධිපති අර්ථය තියෙනවා. එතකොට මෙන්න මේ විදිහට මාර්ගය සහ මාර්ග සත්‍ය. දැන් අපි කතා කළා කාරණා කිහිපයක්. දුක සහ දුක්ඛ සත්‍ය, සමුදය සහ සමුදය සත්‍ය, නිරෝධය සහ නිරෝධ සත්‍ය, මාර්ගය සහ මාර්ග සත්‍ය කියලා කාරණා අටක්. එතකොට මෙන්න මේ කාරණා අට අපි දන්නවා මේ ශාසනයේ විතරක්ම විග්‍රහ කරන්නට පුළුවන් දේ හැටියට. දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය කියන චතුරාර්ය සත්‍ය දර්ශනය මේ ශාසනයෙන් පරිබාහිරව නැහැ. මේ ශාසනය තුළ විතරමයි අපිට කතා කරන්න, සාකච්ඡා කරන්න පුළුවන්කම තියෙන්නේ කියලා අපි දන්නවා. එතකොට අපි කිව්වා සත්‍ය කතා අපි කතා කරනකොට මේක පරයායන් ගොඩාක් තියෙනවා, තව විග්‍රහ ගොඩාක් තියෙනවා. එක ආකාරයකින් කොහොමද චතුරාර්ය සත්‍යෙ එක ආකාරයකින් අපි කොහොමද මේ ප්‍රතිවේද කරන්නේ, මේ විදිහට මේ එක එක විදිහට මේ ගැන කතා කරනවා. අපි ඒ සියල්ලම කතා කළේ නැහැ. මොකද ඒ ටික කතා කරන්න ගියොත් අපිට ලොකු කාලයක් වැය වෙන නිසාම. ඒ නිසා අපි කල්පනා කළා
එතනින් එහාට ගිහිල්ලා අර සත්‍ය පිළිබඳව කතා කරන්නට සත්‍ය පිළිබඳව සත්‍ය කියන කාරණය පිළිබඳව අපි කතා කළා කතිහාකාරේහි සත්‍යං සත්‍ය කියන්නේ මොකද්ද කොයි ආකාරයෙන්ද සත්‍ය බවට පත් වෙන්නේ හේසනත්ථේන පරිග්ගහත්ථේන අටිවේදත්ථේන කියන අර්ථ තුනකින් අපි මේ පිළිබඳව කතා කළා එතකොට හේසනත්ථේන කියලා අපි කතා කළා හේසන කියලා කියනවා හෙවීමට සොයනවා කියන එකට එදා කාලේදී හේසන කියන එක ගුව හේසන අද කාලේ ගවේෂණ වෙලා තියෙනවා කියලා අපි කියුවා කිසිවක එතකොට ඒසනේ කියන එක හොයනවා කියන අර්ථයේ යෙදෙන පදයක්. එතකොට මේ ඒසනේ නැතිනම් කුමක්ද හොයන්නේ කියන කාරණය කුමක්ද හොයන්නේ කියන කාරණය තමයි වැදගත් වෙන්නේ. මෙතන හොයන්නේ විවිධ දේවල් නෙමෙයි. ජරා මරණය කුමක් නිදාන කොට ඇද්ද? ජරා මරණ කින් නිදාන? ජරා මරණ කුමක් නිදාන කොට ඇද්ද? කින් සමුදයන් කුමක් සමුදේ කොට ඇද්ද? කින් ජාතිකන් කුමක් ජාති කොට ඇද්ද? කින් පබවන් කුමක් ප්‍රබව ස්ථාන කොට තියෙනවද? කියලා මේ විදිහට හොයන ලක්ෂණයට කියනවා ඒසනට්ටෝ කියලා. එතකොට දැන් චතුරාර්ය සත්‍ය ධර්මයේ තමයි ඒසනාර්ථයේ තිබුණේ හොයන කම. අපි කතා කළේ මෙතනදී. එතකොට මෙතනදී ජරා මරණය පිළිබඳව අපි හොයනවා. ජරා මරණය පිළිබඳ ඒසනාර්ථයක් තියෙනවා. එතකොට ජරා මරණය පිළිබඳව හොයනකොට අපි දකිනවා ජරා මරණය කියන එක ජාති නිදාන. ජාති නිදාන කරගෙන තියෙනවා. ජාති සමුදයන්, ජාතිය සමුදය ස්ථාන කරගෙන තියෙනවා. ජාති ජාතික. ජාතිය ස්වභාව කොට ජාතිය ජාති කොට පවතිනවා. ජාති ප්‍රභා ජාතිය ප්‍රභා ස්ථාන කරගෙන තමයි ජරා මරණය තියෙන්නේ. ජාතිය නැත්තම් ජරා මරණයක් නැහැ. ඉපදීමක් නැත්තම් හට ගැනීමක් නැත්තම් ජරා මරණය කියන එක නැහැ. එතකොට ඒක පුද්ගලයෙක් වෙන්න පුළුවන් ඒක ධර්මතාවයක වෙන්න පුළුවන්. එතකොට අපිට පේනවා ඒකට අපි කිව්වා ඒ හොයන ගතියට කිව්ව මොකක් කියලාද? හොයන ගතියට ඒසනත්ත කියලා. එතකොට හොයන ගතියට ඒසනත්ත කියලා කිව්වා. ඊට පස්සේ ඒ පිළිබඳව හොයලා අපි දැනගන්න කමට කිව්වා පරිග්‍රහාර්ථය කියලා. පරිග්‍රහස්තු. එතකොට පරිග්‍රහණය කරන අර්ථයෙන් අපි දැනගත්තා මොකක් කියලාද? ජරා මරණයට හේතුව භවය කියලා පරිග්‍රහණ අර්ථයෙන් දැනගත්තා. ඊට පස්සේ තව ලක්ෂණයක් අපි කතා කළා මොකද්ද? පටිවේදට්ටෝ ප්‍රතිවේද කරනවා පිළික. ප්‍රතිවේද කරනවා කියලා කියන්නේ මොකක්ද? ප්‍රතිවේදය ජරා මරණම් පජානාති. යා ජරා මරණේ දන්නවා, ජරා මරණ සමුදය දන්නවා, ජරා මරණ නිරෝධය දන්නවා, ජරා මරණ නිරෝධගාමිනී ප්‍රතිපදාව දන්නවා. අන්න එයා ප්‍රතිවේද කළා. එයා හෙව්වා, හෙව්වේ මොකද්ද? ජරා මරණේ ගැන. එතකොට එයා තේරුම් ගත්ත ජරා මරණේ ජාතිය නිසා හටගත්ත කියලා. ඒක තේරුම් ගන්නකොට එයා අවබෝධයක් කළා. මොකද්ද අවබෝධය? එයා ජරා මරණේ දැනගත්ත, ජරා මරණ සමුදය දැනගත්ත, ජරා මරණ නිරෝධය දැනගත්ත, ජරා මරණ නිරෝධගාමිනි ප්‍රතිපදාව දැනගත්තා. ජරා මරණය මොකද්ද? ඒ සත්‍යයන්ගේ හට ගැනීම, වයසට යෑමක් නැතිවීමක් තියෙනවා නම් ඒක ජරා මරණ කියලා. ඒ හටගත්ත ධර්මයන්ගේ වෙනස් වීමක් විපරිණාමයක් නැති වෙන යන ස්වභාවයක් තියෙනවා නම් ඒකත් අපි කිව්ව ජරා මරණ ධර්මතාවයක් කියලා එක. අරක ජරා මරණ දුකෙන් කතා කරනකොට මේක ජරා මරණ ධර්මතාවය. අරක දුක් වේදනාවෙන් කතා කරනකොට මේක දුක්ඛ සත්‍ය කියන තැනින් කතා කරනවා. ඒ ධර්මයන්ගේ වෙනස් වෙලා යන නැති වෙලා යන ස්වභාවය. ඊට පස්සේ ජරා මරණ සමුදය ගැන කතා කරනකොට අපි දැක්කා ඒ සත්‍යයන්ගේ හට ගැනීම නිසා දුක උපදිනවා. අම්ම තාත්ත දරුවෝ ඒ සත්‍යයන්ගේ හට ගැනීම නිසා දුක උපදිනවා. ජරා මරණ දුක. එතකොට සත්‍ය පැත්තෙන් ගත්තාම අපිට හම්බෙනවා ඒ මේතේසන් ධම්මාන සම්පදේසන්. මේ ධර්මයන්ගේ හට ගැනීම නිසා ඒ ජරා මරණ ධර්මයක් අපිට පේනවා. ධර්මයන්ගේ හට ගැනීම නිසා ධර්මයක්, පුද්ගලයන්ගේ හට ගැනීම නිසා දුකක් අපිට ලබන්න පුළුවන්කම තියෙනවා කියලා අපි දැක්කා. එතකොට අපිට පේනවා එතකොට ජරා මරණ නිරෝධය කරන්න ඕනේ. ජරා මරණ නිරෝධය කරන්න නම් මොකද කරන්න ඕනේ? ජරා මරණ කියන තැනින් අතර කරන්න බෑ. ජාති නැති වෙන්න ඕනේ. හදන හටගන්න ස්වභාවය නැති කරන්න ඕනේ. ඒකට අවශ්‍ය ප්‍රතිපදාව ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා අපි දැක්කා.
අපි කියුවා දැන් ඔය විදිහට පටිච්චසමුප්පාදයේ තියෙන හැම අංගයක් අංගයක් ගන්නෙම ඔය හතර ආකාරයෙන් අපිට කතා කරන්න ඕනේ. හතර ආකාරය විතරක් නෙමෙයි ඊට කලින් හේසනාර්ථය කතා කළා. ඊට පස්සේ අපි පරිග්‍රහාර්ථය කතා කළා. ප්‍රතිවේදාර්ථය තමයි අපි කතා කළේ හතර ආකාරයෙන්. එතකොට 4යි 6යි. 6ක් කතා කරනවා. ඊට පස්සේ අපි ජාතිය කුමක් නිදාන කොට පවතිනවද කියලා කතා කරනවා. ජාතිය කියන එක අපි දන්නවා භවේ නිදාන කරගෙන පවතින දෙයක් කියලා. අර හතර විදිහටම ඊට පස්සේ හය ආකාරයටම ජාතිය ගැන කතා කරනවා. ඒ විදිහටම අපිට පටිච්චසමුප්පාදයේ තියෙන සියලුම අංග ගැන කතා කරන්න පුළුවන්කම තියෙනවා. අංග 12 පිළිබඳව ඔය හය ආකාරයට අපිට කතා කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒ එක එක න්‍යායක් අරගෙන අපිට කතා කරන්න පුළුවන් නම් බොහෝ විශාල දහම් පරියායක් කතා කරන්න පුළුවන්. ඒ ජරා මරණ ජාතිය භවය ඊට පස්සේ උපාදානය තණ්හාව වේදනාව විඥානය මේකින් එකට අපිට කතා කරන්න පුළුවන් නම් මහා විශාල දහම් පරියායන් ගොඩාක් අපිට කතා කරන්න වෙනවා. හැබැයි සෑහෙන දවසක් කතා කරන්න වෙනවා. එතකොට දැන් පටිච්චසමුප්පාදයේ මැද ඇති න්‍යායාත්මකව ඇති විශාලත්වයේ පිළිබඳව කාටත් තේරුම් ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ පටිච්චසමුප්පාදයේ පළවෙනි අකුසල සිත විතරක් න්‍යාය 144 ආකාරයකට බෙදලා පෙන්නනවා. ඒ 144 ආකාරයේ ඉදිරියේ අංගයන් මේ විදිහට බෙදලා කතා කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒ න්‍යාය වර්ණගිල යන ආකාරය හිතා ගන්න පුළුවන් මොනතරම් ගැඹුරු මොනතරම් අර්ථ වෙනස් වෙනවද කියලා. ඔක්කොම එක නෙමෙයි. ඔක්කොම විවිධ අර්ථ විවිධ දේවල් ප්‍රකාශ කරන එකක්. එතකොට ඒ අර්ථය මතු කරගන්න නම් මොනතරම් නුවණක් තියෙන්න අවශ්‍යද අපිට කියලා තේරෙන්නේ නැතිකොට බුදුරජාණන් වහන්සේ තමන් වහන්සේම අවබෝධ කළා කියලා කියනකොට ස්වයංභූත ඥාණය ඒ ප්‍රඥාව මොනතරම් විශිෂ්ට මොනතරම් මහා ශ්‍රේෂ්ඨ ප්‍රඥාවක් වෙන්න ඕනේද. එතකොට මේ ලෝකය පිළිබඳව අවබෝධ කරපු ආකාරය ඒ නිසාම තමයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමකගේ ප්‍රඥාව අසම සමය කියලා කියන්නේ. හිතාගන්න බෑනේ අපිට මේ න්‍යාය හිතාගන්න බැරි වෙනකොට මේ එක ක්‍රමවේදයක් විතරනේ. එතකොට මේ සියල්ල අවබෝධ කරගත්ත බුදුරජාණන් වහන්සේගේ ප්‍රඥාව මහා සාගරයක් වගේනේ. අපිට නිකන් සාගරයක වැටුණු මැස්සෙක් වගේ අපිට තේරෙනවා ඒ ಗುಣ ගැන මේකට. ඒ නිසා තමයි ධර්මයේ දකින්න දකින්න බුදුරජාණන් වහන්සේ ගැන ඇති වෙන ප්‍රසාදය කෙනෙකුට වැඩි වෙනවා. ඒයි මේ මෙච්චර ගැඹුරු දර්ශනයක් මෙච්චර ගැඹුරු දහමක් ප්‍රත්‍යක්ෂ කරලා අවබෝධ කළා කියන එකත් එක්ක. එතකොට ප්‍රධාන වශයෙන් මට මෙතනදී මතක් කරන්නට අවශ්‍ය වෙච්ච කාරණේ බවට පත් වුනේ මෙන්න මේ වගේ ඉතාම වැදගත් න්‍යායක් තියෙනවා. අපිට චතුරාර්ය සත්‍ය ධර්මයේ තේරුම් ගැනීමේදී ජරා මරණය දුක්ඛ සත්‍ය, ජාතිය සමුදය සත්‍ය මේ දෙකේම නිස්සරණය තමයි නිරෝධ සත්‍ය කියලා කියන්නේ. ජරා මරණය නැති කිරීමත්, ජාතිය නැති කිරීමත් කියන මේ දෙකේම උපින්නම්පි නිස්සරණ නිරෝධ සත්‍ය. මේ දෙකේම නැති කිරීම නිරෝධය, අනුත්පාදයට ලක් කිරීම. නිරෝධ පජානන මග්ග සත්‍ය, නිරෝධය පිළිබඳව පවත්නා නුවණ දැනගන්න කම ඒකට කියනවා මාර්ග සත්‍ය කියලා. එතකොට දැන් ඔය හැම අංගයක් ගන්නම ඔය හතරේ දෙනවා. එතකොට පටිච්චසමුප්පාදය අවබෝධ කළේ අවබෝධ කරන්නේ කුවිසින් කුමක්ද අවබෝධ කරන්නේ? චතුරාර්ය සත්‍ය ධර්මයේ. චතුරාර්ය සත්‍ය අවබෝධ කරන්නේ කුවිසින් අවබෝධ කරන්නේ කුමක්ද? පටිච්චසමුප්පාදය. එතකොට මේ දෙකක් නෙමෙයි. එතකොට එකම ධර්මතාවයක් එකම න්‍යායක් තමයි අපි නිවැරදිව තේරුම් ගන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට දැන් ඔයගොල්ලන්ට තේරෙන්න නැති දුක කියන එකේ තියෙන ගැඹුරු බව හැම ලක්ෂණයක්ම දුක්ඛ සත්‍ය සංග්‍රහ කරනවා. එතකොට ඒ දුකට වැටෙන දේ සමුදයට වැටෙන හැටිත් ඔයගොල්ලන්ට තේරෙන්න නැති. ඒ දුකයි කියලා එකතැනකින් පෙන්නන දේ දුක්ඛ සත්‍ය ඇතුළට සංග්‍රහ කරන දේ සමුදය සත්‍යයට සංග්‍රහ කරන හැටි. එතකොට දැන් පටිච්චසමුප්පාදයෙන් මේ විදිහට සංග්‍රහ කරනකොට දැන් අවිද්‍යාව සංස්කාරය ඊට පස්සේ විඥාණය නාම රූප සලආයතන පස්ස වේදනා මේ ඔක්කොම ඇතුළත් කරලා තියෙනවා කොහෙටද? දුක්ඛ සත්‍යයට. එතකොට පේනවනේ මේ කතා කරන්නේ මේ කයට හෝ මානසිකව දැනෙන දුකක් ගැන නෙමෙයි මේ කතා කරන දුක්ඛ සත්‍ය. මේක අර හේතු ටික නිසාම කතා කරන දුක කියන අර්ථයක් කියන එක තවදුරටත් අපිට පැහැදිලි කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ වගේ
ඉතාම ගැඹුරු කාරණාවකට අපිට දැස ගන්න පුළුවන්කම තියෙනවා චතුරාර්ය සත්‍ය ධර්මයේ විග්‍රහ කර ගැනීම තුළ. අපිට මේකෙන් ඇතිවිය යුතු නොවන තමයි අපි විසින් අද කුමක් කළ යුතුද කියන කාරණය පිළිබඳව දැක්මකුයි අපිට මේකෙන් ගන්නට ඕනේ. උදේ සිහිපත් කළා වගේම අපිට අවශ්‍යයි දැනගන්න මේ මාර්ගයක් වදනකොට අපි මොන තැන දක්වා එක වැඩි යුතුයිද කියන එක. එතකොට අපිට පේනවා දුක්ඛ සත්‍ය නම් පිළිසිඳ දැක්ක යුත්තේ අපිට නිකම්ම මේක දුකයි ආදීනව ගොඩායි ජීවිතේ දුකයි අපි කැමති විදිහට මේව පවතින්නේ නැහැ කියලා අපි හිතන තැනකින් මේක දැනුණ කියලා අපිට මේක අවබෝධ කරලා දුකෙන් මිදෙන්න පුළුවන් කමක් නැහැ. එහෙනම් මේ දුක්ඛ සත්‍ය ගැන අවබෝධ කරනවා නම් යම් කෙනෙක් බලන්න මොනතරම් මට්ටමේ විමුක්තියකට එයාගේ හිත පත්වන්නට ඕනද කියලා ස්කන්ධයන්ගේ ක්ෂණයක් ක්ෂණයක් පාසහතගෙන නිරුද්ධ වෙන මේ ධර්මතාවය පිළිබඳව එයාට අනිවාර්යයෙන්ම නුවණක් ඇතිවිය යුතුව පවතිනවා. එහෙනම් අපේ උත්සාහය විය යුත්තේ ඒ ඉලක්කයට යන්න. ඒ ඉලක්කයට යන්න තමයි අපිට ප්‍රතිපදාව නැතිනම් මාර්ගය සකසාගත යුතු වෙන්නේ. අපිට බෑ ඵලය මාර්ගයට ගන්න බෑ. ස්කන්ධ නිරෝධය කියන එක තමයි අපි සාක්ෂාත් කළ යුතු වෙන්නේ. ස්කන්ධයන්ගේ උදේවැය කියන එක තමයි අවබෝධ කළ යුතු වෙන්නේ. උදේවැය දකින්න කෙනා තමයි නිවනටපත් වෙන්නේ. හැබැයි උදේවැය කියන එක අද අපිට සාපේක්ෂව අපිට පේන දෙයක් නෙමෙයි. ඒක අපේ තියෙන මෝඩකමට සාධාරණව ඒක අද බොරුවක් විදිහට තමයි අපිට පේන්නේ. හිතුවොත් යන්තම් අමාරුවෙන් හිතලා ඇත්ත වගේ කියලා නැත්තම් පොඩ්ඩක් අනුලෝමයකටපත් වෙන්න පුළුවන්කම තියෙනවා. නිකන් ඇත්ත වගේ කියලා අදහසක් ගන්න පුළුවන්. එනිසා අපිට තියෙනවා එහෙනම් අපේ හිත ඒ මත්තමට මොහුකුරා යන්න අවශ්‍ය ගති ටිකක් ඇති කරගන්න. ඒ මත්තමට අපේ හිත මොහුකුරා යන්න අවශ්‍ය ගති ටිකක් විදිහට අපිට අවශ්‍යයි. එහෙනම් එතනින් මෙහාට ඇවිල්ලා අපිට ආපහු ගමන පටන් ගන්න. ඒ කියන්නේ ඔගොල්ලෝ ලන්ඩන් නගරයට යන්න අවශ්‍ය නම් නගරේ යනතන පිළිබඳව මෙතන ඉඳලා දැනුමක් ඇති කරගෙන ඒ ස්ථානය පිළිබඳව හොඳට දැනුවත් වෙලා ඊට පස්සේ ඔගොල්ලෝ නැවත සිද්ධ වෙනවා මොකක් කරන්නද? මෙතන ඉඳලා දොර ළඟට යන තැන ඉඳලා අපව පටන් ගන්න. ඔගොල්ලෝ අන්තිමේටම කතා කරලා තියෙන්න පුළුවන් අර ලන්ඩන් නගරේ ගැන. ඔගොල්ලෝ කොච්චර අකමැති වුණත් ඔගොල්ලන්ට ආයෙ පටන් ගන්න වෙන්නේ මෙතන ඉඳලා දොර ළඟට යන තැන. නෑ නෑ අපි කතා කරලේ නගරේ තියෙන දේවල් ගැන මට එකපාරට යන්න ඕන කියලා හරියන්නේ. ඒ වගේ සමහර විට කෙනෙක් මේ විදිහට අපි උදේවැය දර්ශනය ගැන කතා කළාම අද ඉන්න මානසික මට්ටම සාධාරණ කරගන්න හදනවා වැඩුණු නොනැති මානසික මට්ටමට. ඊට පස්සේ නොයෙක් තර්ක විතර්ක විතරයි ඉතුරු වෙන්නේ. ඔහොම කියලා හොඳට තීරිය අම දැක්කොත් අම මතක් වෙන්නේ නැති වෙයි. අර අලිය දැක්කොත් එහෙම අලිය ගහලා වැරෙන්න වෙන්නේ කොහොම ගියොත් කියලා එක එක ප්‍රශ්න ඊට පස්සේ ඇති වෙනවා. එහෙමනේ අර කියන්නේ අලිය හිටියොත් එහෙම අලිය ගහලා වැරෙන්න වෙනවා කියලා. ඒක හොයන මේ මෙහෙ කියලා කියන මෙහෙම සකස් කරන්න කියලා හොඳට තේරි අලිය හිටියොත් අලිය ගහලා වැරෙන්න වෙනවා කියලා. ඒක පොඩි හඳුන කෙනෙකුත් මගෙන් අහුවා ඒ ප්‍රශ්නේ. සායනාට දැන් ඔහොම බල්ල ඉවරලා කුටියට සර්පෙක් ආවත් එහෙම මොකද කරන්න කියලා. සර්පයා සකස් කරගන්නේ මෙහෙ කියනවාද කියලා. ඉතින් අපිට ඵලයේ මානසික මට්ටම මේ පැත්තෙන් දකින්න ගියාම ප්‍රශ්නයක් ඇති වෙනවා. නමුත් ඇත්තටම මේ කතා කරන්නේ සර්පයා පිළිබඳව කතා කරන දැක්මක් නෙමෙයි. මේ කතා කරන්නේ සර්පයා කියලා දැන ගැනීම හෝ සර්පය විසයි කියලා දැන ගැනීම ගැන කතාවක් නෙමෙයි. ආයතනයන් කියලා රැවටෙන එක පිළිබඳව තියෙන මෝඩකම ගැන ප්‍රශ්නෙකුයි තියෙන්නේ. ඒ නිසා සර්පය ඉවත් කරන්න පුළුවන්කම තියෙනවා. ඉවත් කරන්න සර්පයෙක් නැතුව. සර්පය ඉවත් කරන්න පුළුවන්කම තියෙනවා. ඉවත් කරන්න සර්පයෙක් නැතුව. එහෙනම් නමුත් සර්පය කොච්චර කාලයක් ඉඳීද සර්පයා ඉන්නකම් අයින් කරන්න සර්පෙක් ඉන්නකම් සතරේ කවදා හරි අයින් කරන්න සර්පෙක් නැති වුණොත් අන්න එදාට නිවන කියලා වෙන කියන්නේ නැහැ. එතකොට අපි අයින් කරන්න සර්පෙක් ඉන්නකම් අපිට සතරේ යන්න පුළුවන්කම තියෙනවා. සර්පයා වුණ තරම් කන්නත් පුළුවන් මැරෙන්නත් පුළුවන්. ඒකෙන් අදහස් කළේ සර්පයා භෞතික ඉවත් කිරීම ගැන අදහසක් නෙමෙයි. පේන රූපායතනය තුළ අපි අදහස් කරනවා නම් මෙහි දැනගන්න ලක්ෂණය ඊට පස්සේ පේන රූපයක් දෙකම එකයි කියලා හිතනකම තියෙනවා නම් ඒකත් එක්ක පටිඝානුසය හෝ ඇලෙනවා නම් ඇලීම හෝ කෝණ දෙයක් එන්න පුළුවන්කම අපිට තියෙනවා. හැබැයි සර්පය නැහැ කියන එකෙන් අදහස් කළේ
එළියේ සර්පයා අයින් කරන්න නැතු ඉන්නවා කියන එක නෙමෙයි, සර්පයා පේන්නේ නැහැ කියන එකත් නෙමෙයි. ඒ දකින තැනකදී යථාර්ථවාදී දර්ශනයක් තියෙනවා. ඒ රූපේ රූපේ වෙනම එකක්, දැනගන්න දේ වෙනම එකක් කියලා. එතකොට දැනගෙන දැන දැකම ඉවත් කරන කටයුත්ත කියයි අපිච්චය රහතන් වහන්සේ සර්පය ඉවත් කළේ කයි කියලා, කයි කියලා බයට වෙන්නේ නැති කියලා. දැන් බය වෙන්න කෙනෙක් හිටියෙත් නැහැ, කන්න සර්පෙක් හිටියෙත් නැහැ. ඒ නුවණ ඇතුළ තමයි රහතන් වහන්සේ ඒ කටයුත්ත සිද්ධ කළේ. අපි සර්පයා කයි කියලා බයෙන් ඉවත් කරන තැන රහතන් වහන්සේ බය නැතුව එතන හැසිරিলা තියෙනවා. ඒ කන්න සර්පෙක් හෝ මේ පැත්ත කන්න කෙනෙක් නොහිටීම නිසා. ඒක කතා කරන්නේ දර්ශනයේ පැත්තෙන් ඉසක භෞතිකව කාරණයකින් නෙමෙයි. අපි අතේ මෝඩ සම ඇතුලේ අපි කතා කරයි රහතන් වහන්සේ සර්පයා අයින් කළේ අර කියලා. ඒ විදිහට ගත්තොත් ඇත්ත රහතන් වහන්සේ සර්පයා අයින් කරනවා. හැබැයි දර්ශනයේ පැත්තෙන් කතා කළොත් සර්පයා හම්බෙන දර්ශනයේ ඇතුලේ රහතන් වහන්සේලා නැහැ. සර්පය එළියේ රූපේ ඉන්නවමයි කියලා දකින දර්ශනයේ ඇතුලේ රහතන් වහන්සේලා නැහැ. එතකොට ඒ ඉන්නවා නම් සර්පයෙක් සර්පයාට සාපේක්ෂව මට මම ඉන්නවා, ඉන්නවා නම් මම මට සාපේක්ෂව සර්පයා, කන්න පුළුවන් කමක් තියෙනවා, බය උපදව ගන්න පුළුවන් කමක් තියෙනවා, ඕක අතරමගින් අතර කරන්න කොහෙත්ම බෑ. එනිසා කරන්න පුළුවන් එකම දේ තමයි අපිට සර්පයන් උපදවා ඉඳීම. සර්පයන් උපදවා ඉන්න වශ දර්ශනයක් තියෙනවා. දර්ශනය වඩලා අපිට පුළුවන් රූපේහි සර්පේ නොදකින මට්ටමට මනස ගන්න. ඒකෙන් කියන්නේ සම්මුතිය තුළ ඇති සම්මුති ඥානයක් නැතිවෙලා ගිහිල්ලා මොකක්වත්ම මතක් නොවෙන රෝගියෙක් බවට පත් වෙනවා කියන එක නෙමෙයි. දැනගන්න දේ දැනගන්න දේ බවටත් නොවනයි, දකින දේ දකින දේ මාත්‍රෙන් ඉවරයි කියන එක බවටත් නොවනයි. ඒ නිසා ලෝකය රැවටිලා කරන දේ රහතන් වහන්සේ නොරවටි සිද්ධ කරනවා. රහතන් වහන්සේ අම්ම නැති වුණත් එහෙම ඒ බව දැනගන්න බැරි වේද, අම්ම ලෙඩ වුණොත් යන්න බැරි වේද කියලා සමහර අය අහනවා. එතකොට අම්ම ලෙඩ වෙන බව කවදාවත් රහතන් වහන්සේගේ මට්ටමේදී ඇත්තේ නැහැ. හැබැයි අපි කියනවා රහතන් වහන්සේ අර යන්නේ අම්ම ලෙඩ වෙලා බලන්න කියලාත් අපි කියනවා. ඒ කියන්නේ කාරණේ සිද්ධ වෙනවා. හැබැයි ලෙඩවීම අම්මගේ වෙලාවත්, අම්මගේ ලෙඩවීමත් රහතන් වහන්සේට ඇත්තේ නැහැ. රහතන් වහන්සේ දකින රූපය හටගෙන නිරුද්ධ වෙන බව සහ මේ පැත්තේ රූපේට අම්මගේ ලෙඩවීම කියන එක මේ පැත්තේ උපදව ගන්න ආකාරයක් දකිනවා. දැකලා මේ දෙක එකට ගැට ගන්න මොඩකම නැහැ. ඒක නුවණින් දැන දැකම ලෝකයේ සිද්ධ කළ යුතු කාරණා ටික සිද්ධ කරනවා. නුවණින් දැන දැකම ලෝකයේ සිද්ධ කරපු කළ යුතු කාරණා ටික සිද්ධ කරනවා. හැබැයි ඒකෙන් තීරණය වෙන්නේ නැහැ රහතන් වහන්සේත් අපි වගේම මොඩකම ඇතුළ ජීවත් වෙනවා කියලා. ඒකට මම කියන්නේ හරියට අම්මා කෙනෙක් දරුවා නලවනවා වගේ කියලා. අම්මා කෙනෙක් දරුවා නලවනකොට අම්මට ජීව විද්‍යා පාඩමක් කියලා දරුවා නලවන්න බෑනේ. දරුවගේ මානසික මට්ටමට ගිහිල්ලා වනේ දරුවා නලවන්න. එතකොට සමහර විට අම්මා පොඩි කෙනෙක් විදියට ගිහිල්ලා පොඩි කෙනෙක් වගේ වෙලා තමයි අම්මා නලවන්නේ, දරුවා නලවන්නේ. ඒකෙන් කියන්නේ නැහැ කිසිසේත්ම අම්මා පොඩි කෙනෙක් වුණා කියලා. වැඩිහිටි මානසික මට්ටම එතන නැති වෙලා නැහැ. ඒක බොරුවක් කියලා දැනගෙනම ඒ දේ කරනවා. මොකද ඒක ලෝකේ ඒ දරුවගේ දැක්ම නිසා රහතන් වහන්සේලාත් අන්න ඒ විදිහට හැසිරීමක් තමයි කරන්නේ. ඒක බොරු බව දැනගෙනම ඒ දේ සිද්ධ කරනවා. අපි කියනවා ඒක ඒ විදිහට වෙනවා කියලා. ඒක හරියට මේ කියන දේ අහගෙන ඉන්න ඔයගොල්ලෝ. ඒ කියන්නේ දැන් ඔක්කොම අහගෙන ඉන්නේ මම කියන දේනේ. එතකොට ඇත්තටම කියන දේ අහන්න බෑනේ නේද? ඒ කියන්නේ ශබ්දේ කියන දේ ඇහෙනවා, හැබැයි කියන දේ කාටවත් තේරුම් ගන්න බෑ. ඔයගොල්ලෝ තේරුම් ගන්නේ ඔයගොල්ලෝ දන්න සීමාව විතරයි. එතකොට මම මෙහෙ ඔයගොල්ලෝ අහනවා කියලා හිතලා මම කියනවා, වාචී විඤ්ඤාප්ති රූප මෙහෙ උපදවනවා. මම හිතනවා එකල ඔයගොල්ලෝ අහනවා කියලා, ඔයගොල්ලෝ හිතනවා මම කියනවා කියලා. සමානකම තියෙනකන්, මොඩකම තියෙනකන් ගැටලුවක් නැහැ. හැබැයි මේක පොඩ්ඩක් වෙනස් වුණොත් අපිට පේනවා ඇත්තටම කියන දේ නෙමෙයි ඔයගොල්ලෝ දැනගන්නේ කියලා. ඔයගොල්ලෝ දැනගන්නේ ඔයගොල්ලෝ තේරුම් ගන්න පුළුවන් ටික, එකතු කරගන්න පුළුවන් ටික. ඒ නිසා මම ඇස්පිනන කිව්වොත් සමහර විට ඔයගොල්ලෝ දන්නේ මේ මොකක්ද කිව්වේ කියලා. ඒ නිසා බලනවා ඇස්පිනන කියන්නේ මොකක්ද කියලා. චක්කු විඥානය කිව්වොත් අන්න දැන් තේරෙනවා ඇස්පිනන කියන්නේ චක්කු විඥානය ඒක සිංහලෙන්. එතකොට ඔන්න දැන් දන්නවා චක්කු විඥානය ගැන දන්න ඔක්කොම ටික විස්තර ටික දැනගන්නවා. ඒ ගැන 10 දෙනෙක්ගෙන් අහුවොත් 10 දෙනා උත්තර 10ක් දෙනවා. 10 දෙනා තේරුම් ගන්නේ 10 ආකාරයකට.
කියන දේ තේරෙනවා නම් එතනින් ඔක්කොටම තේරුම් ගන්න වෙනවා. නමුත් අපි තේරුම් ගන්න කියන දේ නෙමෙයි කියන දේ අරබය අපි රැස් කරගෙන ඉන්න දේ. හැබැයි ඒ විදිහට රැස් කරගෙන ඉන්න දේ දැනගන්න අපි හිතනවා කියන දේ තමයි තේරුම් ගත්ත කියලා. අතනත් සිද්ධ වෙන්නේ ඒ මෝඩකම තමයි. එතකොට මෝඩකම සමාන අය අතරේ අපි සමානින් බවට පත් වෙනවා. එහෙමනේ. අර මේ මාගන්ධිය සූත්‍රයේදී උදාහරණයක් තියෙනවා වෙනස්ම උදාහරණයක්. අන්ධ මිනිස්සෙකුට කෙනෙක් කියනවා මේ ලෝකේ ඉතාම පිරිසුදුම ලස්සනම වර්ණය සුදු වර්ණය කියලා. සුදු වස්ත්‍රයක් කියලා. එතකොට මෙයාට ආසයි තියෙනවා සුදු වස්ත්‍රයක් පරවන්න. එතකොට මෙයා කෙනෙකුට කියනවා මට සුදු වස්ත්‍රයක් ඕන කියලා. එයාට කෙනෙක් ගෙනල්ලා දෙනවා මේ තමයි ලස්සනම පිරිසුදුම සුදු වස්ත්‍රය කියලා. හැබැයි එයාට ගෙනල්ල දෙන්නේ දැලිකුණු පිරිච්ච වස්ත්‍රයක්. එයා දැන් සභාවලට ගිහිල්ලා එයා අනිත් අයට ඉස්සරහට ගිහිල්ලා කියනවා මේ ලෝකේ තියෙන වටිනාම සුදු පාට වස්ත්‍රයක් මගේ ළඟ තියෙනවා මේ බලන්න කියලා කියනවා. ඕක තවත් අන්ධ පිරිසක් ඉස්සරහා කිව්වොත් ගැටලුවක් තියෙනවද? කිසිම ගැටලුවක් නැහැ. ඉතින් ඔක්කොම ආයතද කියලා අල්ලලා බලන්න. අන්න ඒ වගේ තමයි අපේ ජීවිතේ. ඒ කියන්නේ සමාන අවිද්‍යාව මට්ටමක් නිසා අපි ඔක්කොම ආවෝ තියෙනව නේද කියලා ඒ දේ හොඳ නරක කතා කරන්න විනිශ්චය කරන්න ඒ දේ රවටින්න පුළුවන්කම තියෙනවා. හැබැයි බුදුරජාණන් වහන්සේලා වගේ සත්පුරුෂයන් වහන්සේලා සිද්ධ කළේ මොකද්ද? අර විදිහේ දැලිකුණු පිරිච්ච වස්ත්‍රයක් පරෝගෙන සුදු වස්ත්‍රයකී කිය හැමතැනම ඇවිදින අපිට කිව්වා ඔක වැරදි කියලා දෙන්න ගියේ නැහැ. ඔබ කියන්න බැරි බව දන්නවා. එනිසා ඉස්සෙල්ලම කළා ඇස් දෙක දෙන එක. ඇස් දෙකක් පාදන්න පුළුවන් විදිහට වෙදෙක් ගෙන්නලා බේත් කළා. ඒකෙන ඇස් ලැබුණා. ඇස් ලැබෙනකොට ඒකෙන දකින්න වස්ත්‍රයේ දිහා බලනකොට දැලිකුණු පිරිච්ච වස්ත්‍රයක්. එයා දකින්න සුදු පාට කියන්නේ මොකද්ද? මේ පාට මොකද්ද කියලා. දැන් මොකද වෙන්නේ? තවදුරටත් සුදු පාට කියන්නේ යන්නේ නැහැ. එතකොට මෙච්චර කල් සුදු වස්ත්‍රය කියලා ගෙනල්ලා දීපු කෙනෙක් හිටියා නේද? ඒකේනගෙන මොකද හිතන්නේ? හොඳක් හිතනවද? නෑ. නරක සිතක් තමයි වෛරී චේතනාවක් තමයි පහළ වෙන්නේ. ගහන්න පුළුවන් නම් ගහනවා කියලා. එතකොට දැන් එයා තවදුරටත් රැවටෙන කෙනෙක් බවට පත් වෙන්නේ නෑ. එතකොට දැන් එයාට අර සභාවලට ගිහිල්ලා උජාරුවේ කියවන මගලක මේ සුදුම වස්ත්‍රය තියෙනවා කියලා ආඩම්බරෙන් කතා කරා නම් ඒව ගැන මොනව හිතේද? එයාට ලැජ්ජාවක් ඇති වී ඒකන පිළිකුලක් ඇති වී මතක් වෙන වාරයක් ගන්න යට ඒක පිළිකුලක් ලැජ්ජා සහගත බලක් තියෙනවා. අන්න ඒ වගේ තමයි අපිත් සුදුරෙද්දක් වගේ අපි දැලිකුණු පිරිච්ච වස්ත්‍රයක් තියාගෙන ඉන්නේ. මොකද්ද දැලිකුණු පිරිච්ච වස්ත්‍රය? අපි සංස්කාරයක් ඇත්ත කරගෙන ඉන්නවා. දරුවා, ගෙවල් දරුවා, යාන වාහන, ලෝකය. අපි මේ සංස්කාරයක් පුද්ගල භාවයේ නැවත නැවත ඇසුරු කරනවා. අපි කොච්චර කිව්වත් අපි හිතන්නේ නෑ මම දරුවා ගැනම තමයි හිතන්නේ, නෑ මම ගෙදර ගැනම තමයි හිතන්නේ කියලා. අපි දන්නේ නෑ අපි රැස් කරගත්ත සංස්කාරයක් නැවත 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 අපි රැස් කරනවා කියන්නේ ඒ ගැනම අපි මෙනෙහි කරනවා කියන්නේ. එතකොට විඥානයේ ස්වභාවය තමයි ඒකම නැවත ගෙනල්ලා දෙනකම. එනිසා අර අහිත කැමති අපිට අර සුදුරෙත් වෙනුවට දැලිකුණු පෙරිච්චි වස්ත්‍රය දීපු කෙනා වගේ තමයි අපේ මනස විඥානේ. ඒක නා කරන්නේ මොකද්ද? අර සකස් කරගත්ත දේ දරුවමයි කියලා පෙන්වලා දීලා තියෙනවා. පිටින් ගෙනල්ලා තියෙන ටික ඔක්කොම gederamai කියලා පෙන්වලා දීලා තියෙනවා. වටිනා වස්තුමයි කියලා පෙන්වලා දීලා තියෙනවා. ඉතින් පෙන්වනකම් මේ දේවල් ඕන කියලා ඊපස්සේ යනවා. හම්බෙනකොට අනේ මට ලැබුණා කියලා සතුට වෙනවා. නැති වෙනකොට මට ඒ දේ නැති වුණා කියලා අපි දුක් වෙනවා. එතකොට දුක් වීම සහ සතුට වීම කියන මේ ඔක්කොම හරියට අර සබාවක ගිහිල්ලා අර සුදුරෙද්ද ගැන උජාරුවට කතා කරනවා වගේ දෙයක්. තමන්ගේ සිතුවිල්ලක් එක්ක කරන ගනුදෙනුවක් නේ. තමන්ම හිතින් එකක් උපදවන, ඒකේ දුක සහ සැප තමන්ම උපදවන, ඒ උපදවගත් එක ගැන කතා බහ කරනවා. ඒක ලැජ්ජ වෙන්න ඕන දෙයක්. එතකොට යම් කිසි දවසක යා දැක්කොත් මේ හිත විසින් ගෙනල්ල දීපු දේ වැරදි කියලා අර ගහන්න පන්නන වගේ දැන් එළියෙන් කරපු දෙයක් නෙමෙයි තියෙන්නේ. කොහෙන් කරපු දෙයක්ද? තමන්ම සකස් කරලා මෝඩකම නිසා සකස් කරලා දීපු දෙයක්. එයා එදාට කලකිරෙනවා. එනිසා කියනවා සබ්බ සංකාරේසු අට්ඨියති හරායති දිගුච්චති කියලා. ගිරිමානන්ද සූත්‍රයේදී කියන්නේ අපිට සබ්බ සංකාරේසු අනිච්ච සංඥා ගැන කියනකොට මේ අනිත් වෙලා කියපු සංස්කාරය
අපි නැවත ඇත්ත හැටියට උපාදාන කිරීම නිසා සංස්කාරයේහි ලැජ්ජිත වෙනවා මේක ඇත්ත කොට ගැනීමෙහි. අපි ඒක පිළිකුල් කරන්නේ බවට, ඒකෙන් පීඩාවට පත් වන්නේ බවට පත් වෙනවා. එයි අපිට තේරෙනවා මට හරි දුකයි දරුවා ගැන කියලා අපි කියනවා. ඇත්තටම දුක් වෙලා තියෙන කවුරු ගැන? තමන් තමන් ගැන. තමන්ගේ ස්කන්ධ ටික ගැන. දරුවා අංශු මාත්‍රයක්ව සම්බන්ධලා. අපි කියනවා මට හරි තරහයි ඒ කෙනා ගැන කියලා. තව කෙනෙක් එක තරහක් තියෙනවා. දැන් ස්කන්ධ ටිකක් ගැන තමයි අපි එක් වේ සිද්ධ කරලා තියෙන්නේ. ඉතින් මොඩ නැද්ද? මොඩයි. එතකොට අපිටම ලැජ්ජ හිතන්න පුළුවන් මානසික මට්ටමක් නිකම්ම ගොඩනගනවා. ඒක යථාර්ථය අපිට තේරුම් ගන්න පුළුවන් මට්ටමක් වෙනවා නම්. අන්න ඒ මට්ටමේදී අපි නැවත නැවතත් ඒ පැත්තට නැඹුරු වෙන්න යන්නේ නැහැ. අපි දන්නවා මේක දලිකුණු වස්ත්‍රය, දලිකුණු වස්ත්‍රයක් කියන්නේ අපි තේරුම් අරගෙන රහතන් වහන්සේගේ මානසික මට්ටම ඇත්තෙක්ගේ මානසික මට්ටම වගේ. ඒ නිසා ලෝකය ඇවිල්ලා සුදු පාටයි කියලා කියයි දෛකුණු පිළිච්චේ වස්ත්‍ර පෙන්නලා. රහතන් වහන්සේත් ඒ වෙලාවට ඇත්තරම් දෙන්න උත්සාහවත් කේ නිසක කවදාවත් වෙන දෙයක් කරලා ඔව් සුදු පාටම තමයි කියලා තවදුරටත් පවත්න්නේ නැහැ. ඒ නිසා ලෝකයේ පැවැත්මනු සාමාන්‍ය විවහාරයේ නොවික්ෂම රහතන් වහන්සේ විවහාර කරනවා. මම මගේ කියලා කතා කරනවා. පින්නපාත් යනවා, දැරුවොත් පින්නපාත් යනවා, අම්ම තාත්තා බලන්න යනවා. හැබැයි දර්ශනය වෙනස්, දැක්ම වෙනස්. ඔකට හොඳම උදාහරණයක් ඔගොල්ලෝ පෞද්ගල දර්ශන දේශන ටික අහුවනම් අහන්නේ නැති අර ටීවී එකේ ටෙලිනාට්‍ය බලන කතාව මම කිව්වේ. ටීවී එකේ ටෙලිනාට්‍ය චිත්‍රපටි කවුරුත් බලන ඇත්තේ ඒවල දුක්ඛදායක ජවනිකාවන් යනවා ඒවත් බලන ඇති. ඒ අනුව දුක් වල ඕන තරම් ඇති, නිකම් මඩලක් ඇති. එතකොට අපි මේ දුකක් විඳින වෙලාවක, ඒ ගැන හිතලා දුකටපත් වෙන වෙලාවක, ඒක රඟපාපු කෙනෙකුත් අපි ළඟ හිටියොත් ඒකෙනත් දුක් අදයිද? ඒකෙනා නැහැ. ඒකෙනත් දුකටපත් වෙයිද? නැහැ. ඇයි? ඒකෙනා දකින්න රඟපාපු වෙලාව සිද්ධ වුණ සිත් තමයි එයාට මතක තියෙන. ඔක බොරුවක් කියන්නේ නෑ දන්නවා. ඒක ඇතුලේ සිත් දෙක ඇත්ත යථාර්ථය සිහිපත් කරනවා. ඒ නිසා එයා ඒක දුකටපත් වෙන්නේ නෑ. එයා විඳින්න වෙනම එකක්. පේන එක වෙනස් වෙනවද? නෑ. පේන එක දෙන්නට මේකයි. පේන කතාව දෙන්නට මේකයි. එතකොට එයාගේ අපේ වෙනස මොකද්ද? දර්ශනය වෙනස්. අපි චරිතයක්කට ගිහිල්ලා ආරෝපණය කරගෙන අනුන්ගේ දුක මගේ දුකක් කරගෙන අපි විඳලා තියෙනවා. ඒක නා එතන සිද්ධ වෙච්ච යථාර්ථයේ තේරුම් ගත්ත නිසා දුක නැතුව ජීවත් වෙනවා. ඒක තමයි අපිට එතන තියෙන යථා ස්වභාවයේ බවට පත් වෙන්නේ. එබඳු යථාර්ථයක් තුළ ජීවත් වෙනා වගේම තමයි මේ ආර්ය දර්ශන භූමිය සිද්ධ වෙන දේ. පේන දේ එකම දෙයක් වෙන්න පුළුවන්. හැබැයි පේන දේ ගැන පෙන්වන දර්ශනීය දෙකක්. චිත්‍රපටියක් කියන්නේ රඟපාල ඉවර දෙයක්. සංස්කරණය කරලා ඉවරයි ඒක. ගොඩනඟපු දෙයක්. ඒ වගේම තමයි අද අපිට පෙන්වන්නේ රඟපාලා ඉවර සංස්කරණය කළ චිත්‍රපටි. පේන රූපායතනේ මේ විදිහට අපි දැනගන්නවා කියන තැනට එනකොට ඒක රඟපාලා සංස්කරණය වෙලා ඔක්කොම දලා ඉවර දෙයක්. රූපේ දර්ශන මාත්‍රේ ඉවර වෙලා ඒක එතන හතගෙන නිරුද්ධ වෙලා. ඊට පස්සේ ඒ ආරම්භය මනෝවිඥාන මට්ටමිනුත් අදහස් එකතු කරලා සංස්කරණය කරලා අපි ලෝකේ උපදව ගන්නවා. මේ විදිහට තියෙනවා ඊයේ තිබුණා, මීට කලින් ඉඳලා තියෙනවා, අනාගතේටත් තියෙනවා. අපි දැනගන්නේ අපි විඳින්න මොකක්ද? හැබැයි අපි දන්නේ නැහැ මේක රඟපාපු එකක්, සකස් කරපු එකක්, සංස්කරණය කරපු එකක්, විගත දෙයක්, නිරුද්ධ වුණ දෙයක්, අතීත දෙයක් කියලා අපි දන්නේ නැහැ. ඒකේ අනිත්‍යතාවය නොදන්න කම නිසා අපිට පුළුවන් දැන් අතීතයේ ඉඳලා හිටපු අය ගැන හිත හිත දුක් වෙන්න, අතීතයේ ඉඳලා ඉන්න අය ගැන හිතලා තරහ ඇති කරගන්න. අපි අර චරිත දිහා බලාගෙන, චිත්‍රපටි දිහා බලාගෙන අඳනෝ වැළපෙනෝ වගේ දෙයක් එක. එතකොට අපි මොඩයිනේ නේද? රහතන් වහන්සේගේ මට්ටමේ රහතන් වහන්සේ එතන අර රඟපාපු කෙනා එතන ඇත්ත ස්වභාවය දැක්කා වගේ එතන ඇත්තටම සිද්ධ වෙන සිද්ධාර්ථය දකිනවා. ඇහැ රූප ඇතිකල්දී හටගත්ත දේ ඉතුරු නැතුව නිරුද්ධ වෙන දේ දකිනවා. ඊට පස්සේ මනස සහ ධම්මාරම්මන ඇතිකල්දී හටගත්ත දේ ඉතුරු නැතුව නැති වෙන දේ දකිනවා. මේ දෙකම සාක්ෂාත් කරන නිසා රහතන් වහන්සේට දැන් අර දුක උපත්තන්න පුළුවන්කම හේතු නැහැ. අදගත්තු ධර්මයෙන් ඉතුරු නැතුව නැති වෙන බව පෙන්නලා. ඒ නිසා ඒ කිසිම තැනක රැවටෙන්න අවශ්‍ය මුල් නෑ රහතන් වහන්සේට බීජ නෑ. ඒ නිසා රහතන් වහන්සේ දුකෙන් මිදුණු කෙනෙක් කියලා අපි කියනවා.
එතකොට බලන එකයි පේන එකයි දෙකම එකයි. මේ දෙන්නට ඒ දෙකේ වෙනසක් වෙලා නැහැනේ. හැබැයි මේ පේන දේ දිහා බලන දැක්ම වෙනස්. එතකොට හරි දුක්ඛදායක එකක් නේද කියලා අහුවොත් එහෙම අපි මොකක් උත්තරයක් හම්බෙයිද? අනේ ඌ රඟපාපෙලාවේ සතුටින් හිටියා කියලා කියන එකක් නැහැ. අනේ ඌ ඒක තමයි නේද කියලා කියයි එච්චරයි. ඒ වගේ රහතන් වහන්සේ විපරීත උත්තර දෙන්නේ නැහැ. ලෝකයානම කටයුතු කරනවා. එතකොට මේ කටයුතු කරනකොට අතීතේ නිරුද්ධයි කියලා උත්තර දෙන්න යන්නේ නැහැ. සම්මුතිය සහ පරමාර්ථය පැටලව ගන්නෙ නැහැ. නමුත් ඥාන දර්ශනයේ වෙනසක් නැතුව අනුතරී ඒ නුවණේ සහ සිහියේ ප්‍රත්‍යක්ම සිද්ධ වෙනවාමයි. එතකොට එතන රැවටීම කියන දෙයට ඉඩක් නැහැ. රැවටීම නැත්තම් එතන දුකට ඉඩක් නැහැ. එතකොට අර ස්කන්ධයන්ගේ බර විතරක් තියෙනවා. බාරහවේ පංචස්කන්ධා කියලා කියන්නේ ස්කන්ධ බර ඒ බර විතරක් තියෙනවා. බාරහවෙච්ච පුද්ගලෝ බර අරගෙන යන්නේ පුද්ගලයක් කරගෙන අපි ස්කන්ධ බර ඒ බර අරගෙන යන්නේ සත්පුද්ගල භාවයක් එක්තුද ආරේපණේ ආරෝපණය කළා. එතකොට බාරාදාන දුක්ඛං ලෝකේ මේ බර ගන්න එක සත්පුද්ගල බවින් ගන්න එක බාරාදාන දුක්ඛං ලෝකේ එක සැපක් නෙමෙයි එක දුකක්. ඒ බර ගත්ත කෙනාට දුක ඕන තරම් විඳින්න පුළුවන්. අපි මෙහෙම හිටියට ඊළඟ මොහොත වෙනකොට අඳාගෙන දුවන්න පුළුවන් වෙන විදිහ දුක් වෙන්න පුළුවන්. අපි කැමති ප්‍රියමනාපය අයින් වෙන්න පුළුවන්. මරණය උරුම කරගන්න පුළුවන්. නැති වෙලා යන්න පුළුවන්. අපි හිතාගෙන ඉන්න සියලුම දේ ඊළඟ මොහොත වෙනකොට නැති වෙලා යන්න පුළුවන්. ඕන විදිහ දුක් වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ ඔක්කොම කියලා මෙතනින් උඩට ගත්ත හුස්ම ටික අතට දාන්න කලින් මරලා සතර අපායට යන්න පුළුවන්කම තියෙනවා. ඒක ස්වභාව කොට ඉන්නේ. එතකොට ඒ ස්වභාව කොට ඉන්න අපිට බාර නික්කේපනං සුඛක්. ඒ බාර බහාතදීමමයි සැප. ඒ බාර බහාතදීමමයි සැප. එනිසා ඒ සත්පුද්ගල භාවයේ වශයෙන් අපි ගත්ත බාර බහාතගුවට පස්සේ අපි ඒ ගුරු බාර බහාතක කියලා කියනවා. ඒ කියන්නේ සංඥා මට්ටමින් අපි ඇති කරගත්ත අර විශාල බාර බහාතබල අපි වෙන බාරක් ගත්තේ නැහැ. අනුපාදව අනුපාදානම පරිනිර්වාණයටපත් වෙනවා. එතකොට අපි සෝපදිශේෂ නිබ්බාන කියලා කියනවා. ස්කන්ධ ටික තියෙනවා. හැබැයි කෙලෙස් නැහැ. යම් කිසි දවසක් වෙනවා ඇස කන නාසය ආදී ඉන්ද්‍රියත් නැවත නැවත නූපදවන දවසක්. ඒ දවස අපි කියනවා අනුපදිශේෂ පරිනිර්වාණය කියලා. උපදිශේෂයක්වත් නැහැ ඒකට. එතකොට රහතන් වහන්සේට සාධාරණව ඒක ශ්‍රේෂ්ඨ දෙයක්. අපි නම් ඉතාම බය වෙන මරණයක්. ආතන් වහන්සේට සාපේක්ෂව ඒ තියෙන බර ටික බහතබන දවසක්. කාලය අපේක්ෂා කරන කෙනෙක් කියලා කියන්නේ අපි කාලේ කල්දා ගන්න හදන අය. විනාඩියකින් හරි මරණ එක දාගන්න පුළුවන් නම් විනාඩියකින් හරි දාගන්නවා. ආතන් වහන්සේ කාලය අපේක්ෂා කරන කෙනෙක්. ස්කන්ධ ටිකේ කාලේ යම් තාක්ද ඒ කාලේ බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මේක පවත්වන එකම දුකක්. එතකොට මෙන්න මේ විදිහේ දර්ශනයක් තමයි අපිට දකින්න පුළුවන්කම තියෙන්නේ. අපි කතා කළේ ප්‍රධාන වශයෙන් චතුරාර්ය සත්‍ය ධර්මයේ චතුරාර්ය සත්‍ය අවබෝධ කරනකොට අපිට තේරුම් ගිහිල්ලා තියෙන්නේ සත්පුද්ගල භාවයේ ඉක්මවා යන ඥාන දර්ශනයක්. එතකොට මේ ඥාන දර්ශනය සාක්ෂාත් කිරීම සඳහා අපිට තියෙන මඟක්. මේ මඟ ගැන තමයි අපි ඊට පස්සේ කතා කළේ. සතර සතිපට්ඨාන විදිහට අපි කතා කරන්න ඕනේ. සතිපට්ඨානේ හිත වඩන්න ඕනේ. අපි අර ඉන්ද්‍රිය ධර්මතා ටික ගැන කතා කළේ ඒක නිසා. එතකොට මේ දර්ශනය කියලා කියන්නේ ප්‍රඥා ඉන්ද්‍රිය. ප්‍රඥා ඉන්ද්‍රිය විතරක් නෙමෙයි ඉන්ද්‍රිය ධර්මයක් බවට පත් වෙන්නේ. ඒකට අවශ්‍ය තව ඉන්ද්‍රිය තියෙනවා. ඒ ඉන්ද්‍රිය අපි දියුණු කරන්න ඕනේ කියලා අපි කතා කළේ. එතකොට දැන් අපිට කතා කරන්න පුළුවන් සතර සතිපට්ඨානදී සූත්‍රයේ මුල් දැනුම දැන් අපි ළඟ තියෙන නිසා අපිට පුළුවන් ප්‍රතිපදාව පිළිබඳව ඊළඟට පැහැදිලි කරගන්න. ඉතින් දවල් කාලේ මම හිතන් හිටියා ආනාපාන සතිය පිළිබඳව ටිකක් කතා කරන්න කියලා. ආනාපාන සතියේ අටලොස් උපක්ෂාදී ධර්මයන් පිළිබඳව අපි වෙනම ඉඩක් ලැබුණොත් ඒ ගැන කතා කරමු අද කාලේ නැති නිසා. මොනවද දැන් ප්‍රශ්න ගැටලු තියෙන්නේ අපිට කතා කරන්න. දැන් ඒකට දැන් ඔය කීප විස්තරේ අනුව දැන් අපිට රහතන් වහන්සේ කෙනෙක් කියලා අනවන්න බෑ නේද? සම්තේ පුළුවන්. සම්තේ පුළුවන් නමුත් අතන ඉන්නේ රාතන් වහන්සේ කෙනෙක් කියලා එහෙම පැනවීමක් නෑ. රාතන් වහන්සේ වූ පුද්ගලයෙක් ඉන්නවා නම් එතන රහත් බවක්
එතකොට පුද්ගලභාවය දුරු කරගත්ත කම නිසාමයි රහතන් වහන්සේ කියලා කියන්නේ. පුද්ගලභාවය ඇති තැන රහත්ව නැහැ. අපි කියන්නේ සක්කාය දිට්ඨිය දුරු කරගත්ත තැනම සෝවාන් කියන මිසක සෝවාන් වෙලා සක්කාය දිට්ඨිය දුරු කරන්න එහෙම බැහැ. ඒ නිසා සෝවාන් වෙන්න හදන්න එපා සක්කාය දිට්ඨිය දුරු කරගන්න කියලා මම කියන්නේ ඒ නිසා. පුද්ගල භාවයේ හැදෙනවා කියන්නේ කම්ම භවයක් නැති වෙන එක නෙවෙයි සාධාරණ. පුද්ගල භාවයේ නැති වෙනවා කියන්නේ කර්ම භවයක් නැති වෙනවා. ඔව් පුණ කර්ම භවයක් නැවත නැති වෙනවා කියන්නේ. සකස් වෙන්නේ අපි යම් කිසි දෙයක් දැකලා ආශ්‍රව අපි ඒකට ආශ්‍රව වලින් බලනවා නැති කියන එක නෙවෙයි. ඒ ආශ්‍රව නැති නම් ඒක. ඔව්. එතකොට ඒක තමයි පස්සවපාරේ යමු මේ අපි සංසංකාර හැදෙන්නේ නැති ක්‍රමය. ඔව්. එතකොට කර්මක්ෂය නිපාතන් කියන එකට ඇති වෙන්න පුළුවන් නේ. ඔව් එතකොට අර කර්මක්ෂය කියන එකටත් පත් කරලා තියෙන වර්තමාන කර්ම සිදු නොකිරීම කියන එක අපි සිද්ධ කරලා තියෙන්නේ දර්ශනය නිසා තමයි. අපිට එතකොට වර්තමාන කර්ම සකස් කිරීමක් කරන්නේ නැහැ, කරන්නේ නැත්තේ අර තියෙන දර්ශනය නිසා. ඒ නිසා කර්ම සකස් කිරීමට අවශ්‍ය දර්ශනයක් අපි ළඟ නැහැ. ඒ දර්ශනේ නැතිකම නිසා නැවත ප්‍රතිසන්දි ගෙනල්ල දෙන්න පුළුවන් හෝ නැවත පුද්ගල බව උපදවන්න පුළුවන් කර්ම සකස් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා ඒකට කියනවා කර්මක්ෂය කරලා නිවුණ කියලා. කර්මයන් නැවත හට ගන්න බවට පත් කළා කියලා. අය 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 කර්ම හට ගන්න එක කියන්නේ. හට ගන්න. කර්ම යොදන්නේ කටමයි. ඔව්. ඒක එතන ඉඳලා අය කර්ම හට ගන්න අවස්ථාවක් ඇති වෙන්නේ නැහැ. මොකද ඒ අපිට ආශ්‍රව නැත්තම් ඒක අය සිදු වෙන්නේ නැහැ. ඔව් දැන් අපිට මේ ජීවිතේ ගෙනාවු ප්‍රතිසන්දි කර්ම අපිට විපාක මට්ටමින් එන ටික නතර කරන්න බෑ. එතකොට නමුත් අපිට නැවත ප්‍රතිසන්දි පිණිස යන්න තියෙන සියලුම කර්මයන් අහෝසි කර්ම බවට පත් වෙනවා. දැන් අඟුලිමාල තෙරුන් වහන්සේ සිද්ධ කරගත්ත ගිහි කල සිද්ධ කරගත්ත කර්ම විපාක දෙන්න ගියොත් කොච්චර කාලයක් ලොකු විශාල කර්ම විපාක දෙන්න පුළුවන් නේද? හැබැයි මේ සියලුම කර්මයන්ගේ මිදීම. ඇයි? අද මිදුණ නම් යමකින් ඒ මිදුනේ පෙර කරපු කර්ම වලට තිබුණ හේතුනොත් එක්ක. එහෙනම් මම මෙහෙම කිව්වොත් රළු විදිහටම අද යම් මනුස්සයෙක්ගේ මිදුණ නම් ඒ අතීතයේදී මිදුන් මරපු සියලුම මිනිස්සුන්ගේ මිදීම තමයි සිද්ධ උනේ. අද මරන්න සත්‍යයක් කියලින් හම්බ වෙන්නේ නැත්නම් මනුස්සයෙක් අතීතයේදී හම්බ වුණා කියන එක වැරදි දැක්ම තියෙන්න බෑ. වර්තමානයේ පිළිබඳ තියෙන දැක්මම තමයි අතීතයේ පිළිබඳවත් තියෙන හේතුඵල ධර්මයක්. එතකොට වර්තමානයේ මරන්න කෙනෙක් හම්බ වෙන්නේ නැත්නම් අතීතේ මරපු අය නෑ. අතීතේ මරපු අය නැති කරපු නිසා ඒක විපාක දෙන්න විදිහක් ඇත්තේ මරපු අය හිටියා නම් විපාක දෙන්නම තමයි. ඒ නිසා මරපු අය නැති කළ නිසා විපාක අහෝසි කර්ම බවට පත් වෙනවා. හැබැයි ධිට්ඨ ධම්ම වේදනීයම කර්ම වෙනස් වෙන මට්ටමකට පත් වෙච්ච ටිකක් තිබුණා නම් ඒක ඒ කියන්නේ දැන් අපිට නැති කරන්න පුළුවන්කම තියෙන කර්මය කියන එක කර්ම ප්‍රත්‍ය හිතට බලපාන චිත්ත ප්‍රත්‍යපත්තට බලපාන එක විතරනේ අපිට නැති කරන්න පුළුවන්කම තියෙන්නේ. ඔය කර්මය ඍතුවට බලපාන එක නැති කරන්න බෑනේ අපිට. කර්මයේ හේතුවෙන් ඍතුවට ප්‍රත්‍යක් බවට පත් වෙනොත් එහෙම. එතකොට අපිට බෑ ඒක නතර කරන්න. හැබැයි හිතට බලපාල ප්‍රතිසන්දි පැත්තට යන එක අපිට පුළුවන් නතර කරන්න. ඒ නිසා බුදුරජාණන් වහන්සේත් කර්ම විපාක දුන්නා කියලා අපි කියන්නේ. ඒක චේතනා පැත්තෙන් ගෙනාපු කර්ම විපාක නෙමෙයි. ඒක ඍතු පැත්තෙන් ගෙනාපු විපාකයන්ගේ පැමිණීමක් විතරයි. අනුසය ධර්මයන්ගේ එකතු කිරීමක් සිද්ධ වෙනවා. සැප වේදනාවේ කාමරාග අනුසයත්, දුක් වේදනාවේ පටිඝානුසයත්, උපේක්ෂා වේදනාවේ අවිජ්ජානුසයත් කියන අනුසය ධර්මයන්ගේ එකතු කිරීම සිද්ධ වෙනවා. ඔව් සත්‍ය අනුසය ධර්මයක් තියෙනවා. එතකොට ප්‍රධාන වශයෙන්ම කතා කරන්නේ මේ අනුසය ධර්මයන් ටික අපි වෙනතරම ඇසුල් කරන අනුසය විදියට. තවයි සත්‍ය
චෛතසික. සිත කියන එක චෛතසිකයක් නෙමෙයි. සිත කියන එක විඥානය, චිත්තය. ඒ අනිකුත් සංස්කාරය කියන තැන චෛතසික ධර්මතාව. සිත නෙමෙයි මම කියන්නේ මේ සිත පිහිටවීම කියලා. ඔව්. සත්‍ය කියන්නේ සත්‍ය චෛතසිකයක්. චෛතසික ධර්මයක්. දැන් අපි මේකෙන් අදහස් කරන්නේ අපි අරමුණක් ගන්න ගන්න අවස්ථාවට අපිට සත්‍ය උළුපල පෙන්වන්න පුළුවන් ද කියන එක. ඔව්. සත්‍ය කියන චෛතසිකයේ බලවත්භාවය. බලවත් විතරයි. දැන් අපි ඉන්ද්‍රිය ධර්ම ගැන කතා කරනවා නම් අනිත් ඉන්ද්‍රිය ධර්ම හතර. ඔව්. ඒ එක් අවස්ථාවක ඒක මේ බලයක් වෙන්න නම් ඔව්. අපි අරමුණක් ගන්නකොට ඒක මතු කරන්න උළුපල ගන්න ඕන කියන එක 52කින් ඒ චක්‍රය. ඔව්. සත්‍ය කියන එක උළුපල ගන්න ඕන කියන එක. අනිත් පාපිතං පාපයි සිතුවිලි නැති කරන්නේ නැහැ නේද? ඔව් එතකොට එතනදී සිද්ධ කරන දේ තමයි සාමාන්‍යයෙන් අපි සතිය වඩනවා කියලා අපි භාවනා කරන තැනක සිද්ධ වෙන සිද්ධිය තමයි හිතක් ගත්තාම හිත කියලා දෙනවනේ චෛතසික ධර්මතා කියලා. එතකොට සතිය කියන එක චෛතසික ධර්මයක්නේ. එතකොට ඒ චෛතසික ධර්මතා ටිකට වැඩි බලවත් භාවයක් ඇති කිරීම. ඉන්ද්‍රිය කෘත්‍ය ලබා ගැනීම, බල කෘත්‍ය ලබා ගැනීම තමයි අපි සිද්ධ කරන්නේ මේ දිනු කරනවා කියන එක තුළ. එතකොට අපිට පුළුවන්කම තියෙනවා එක ඉන්ද්‍රිය ධර්මයක් විතරක් වැඩිපුර දිනු කරන්න. එතකොට සතිය විතරක් මුල් කරගෙන වඩනකොට ඒ නිසා තමයි අපි සති ඉන්ද්‍රිය මුල් කරගෙන ඒක දිනු කරන්න අපිට පුළුවන්කම තියෙන්නේ. එතකොට ප්‍රතිපදාව වඩනකොට අපිට මේ ඉන්ද්‍රිය ධර්මතා ටික නැවත නැවත දිනු කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඒත් එක්ක උපදින අනිකුත් කුසල චෛතසික තමයි අපිට උපදින අනෙක් චෛතසික ධර්මතාවය. හැබැයි ඒ චෛතසික ධර්මතාවයන්ගේ ඉන්ද්‍රිය කෘත්‍ය සහ බල කෘත්‍ය බවටපත් වෙන්නේ අනිකුත් චෛතසික ධර්මතාවලට වඩා මෙතනදී මේක වඩන වෙලාවේදී සති ඉන්ද්‍රිය. සමාධිය වඩන වෙලාවේදී සමාධි ඉන්ද්‍රිය. ප්‍රඥාව වඩන වෙලාවේදී ප්‍රඥා ඉන්ද්‍රිය. හැබැයි මාර්ගඵල අධිගමනයක් කරන මොහොතේදී ඉන්ද්‍රිය ඔක්කොම සමාන බවටපත් වෙනවා. එකෙනෙක එක සමාන ලෙසම ප්‍රධානත්වයක් ගන්න පංච ඉන්ද්‍රිය ධර්මයන්ම. දැන් ප්‍රථම ධ්‍යානයේදී විතක්ක විචාර පීති සුඛ ඒකග්ගතා කියන චෛතසික ධර්මතාවත් එක ප්‍රධානත්වයක් ගන්නවා. පංචාංගික ඥාන ලක්ෂණ ප්‍රධානයි. එතකොට ඒ ටික තමයි මූලිකත්වයෙන් වැඩිලා තියෙන ටික. ඒකින් කියන්නේ අනිත් ඒවා නෑ නෙමෙයි. අනිත් ඒවට වැඩිය ගුරුත්වල අරගෙන තියෙන්නේ ඒ ධර්මතාව ටික. අපි දැන් පන්තියක ඉන්න යම් විශේෂයකට දක්ෂතාවයේ දක්වන ළමයි ටික විතරක් ප්‍රමුඛ කරලා කතා කළොත් අනිත් පන්තියේ ළමයි ඉන්නකොට මේ අය මේකට දක්ෂයි කියනවා වගේ අන්න ඒ වගේ ඒ සිතේ දක්ෂතාවයේ හිමි කරලා දීලා තියෙන ලක්ෂණ ටිකක් තියෙනවා. ඒකට සතිචෛතසිකයේ ලක්ෂණය තමයි ඒ වෙලාවට දක්ෂතාවයේ සතියට ලබා දීම. එතකොට ඒක අපි පුරුදු කරන්නේ මාර්ගයට අපිට ඒක ප්‍රධාන වශයෙන් වැඩි යුතු දෙයක් වෙන නිසා අපි අඩු වශයෙන් පුරුදු කරන දෙයක් නිසා. ඒ කියන්නේ සතිය වෙනම වඩනවා කියන දේ අපි ටිකක් අඩු වෙන්න කරා. එතකොට ඒක පුරුදු කරනවා. නමුත් අනිත් ගතිත් එක්ක තමයි මේක වැඩි යුතු වෙන්නේ. කියන්නේ කවදා හරි වැඩෙන්නේ අනිත් ඒවා නැහැ කියනවා නෙමෙයි මේ හිතේ. යෙදෙනවාමයි. හැබැයි යෙදෙනකොට අද මේක වැඩිපුර වේමත්ව වඩනකොට ඒක කවදා හරි ගන්නට එනවා. දැන් අපි කිව්වොත් අපි විනය කර්මාදී පුරුදු කරනකොට සහ අපි පාලි භාෂාව භාවිත කරනකොට උච්චාරණය පිළිබඳව හොඳ අවධානයක් යොමු කරනවා. එතකොට උච්චාරණය පිළිබඳ අවධානයක් යොමු කරන තැන්වලදී අපි සමහර විට මහප්‍රාණ අකුරු ටිකක් සද්ද කරලා කියනවා. දැන් අපි සාමාන්‍ය බුද්ධං කියලා කියනකොට මහප්‍රාණ දයන්න කියනවා. ඒ නිසා අපි ද කියවෙන්නේ නැති අයට ටිකක් කියන දේ තමයි වැඩිපුර ඕක ටිකක් ශබ්ද කරලා කියන්නේ කියන එක. එතකොට පුරුදු වෙනකොට යා බුද්ධං කියන එක වඩා ශබ්ද කරලා පුරුදු වෙනවා. එතකොට කියවෙනකොට ඒක බුද්ධං කියලා ඒක සාමාන්‍ය විදිහට උච්චාරණය බවට පත් වෙනවා. හැබැයි පුරුදු කලේ එයා අර ධම් කියන එක ටිකක් වැඩිපුර කියලා. අන්න ඒ විදිහටම තමයි සද්ධා ඉන්ද්‍රිය මුල් කරගෙන ඉන්ද්‍රිය වඩනකොට අපි ඉන්ද්‍රිය මුල් කරගෙන වැඩි බලයක් ඒකට යොදන ඒක පුරුදු කරනවා. ඒකකට අපිට පුළුවන්කම තියෙනවා සාමාන්‍ය චිත්ත උත්පාදයකදී ඒක සමාන ලෙස පවත්වන්න අපිට පුළුවන්කම ලැබෙනවා ඒ ඔස්සේ.
Atbahu pariyapanno kiyala etana arthayak tiyenawa ekenne prasadu atbahu pariyapanno kiyana eka prasadawat saha atma bhavaya anogiya kiyana arthayak etakota oy gana samahara ayana artha dakkimak karana atbahu pariyapanno kiyana kota vivida atma bhava anogiya kiyana eka ekenne ne bakamunata tiyenne bakamunu atma bhavaya anogiya prasadayak manusyata tiyena manusya atma bhavaya anogiya prasadayak deviyanta tiyena deviyange aha prasadaya anogiya ekak kiyana eka Namun mang adahas karma heki itu ada gambaru adahas ke ena niaya anu api kata kerane tasadu atau bahwa karya upanang tasadu atau bahwa karya panno kira me kata kerana arah ketikin kata kerane itu ada gambaru arti ake kene atau bahwa ya anu dia pu kene ke cakup tasadu ya upadawa na mohon tadi api ter tamang bawa tegih lati ene makanda eh kene karane තමන්ව නියෝජනය කරලා තියෙන මොකද්ද චක්කු ප්‍රසාද මට්ටමින් ඇහැ කියන මේ ස්වභාවය තමයි තමන්ව නියෝජනය කරලා තියෙන්නේ. එතකොට දැන් ඒ පවත්නා සිටේදී තමන්ව නියෝජනය කරන බව ආත්ම භාවය අනුගියපුකම තීරණය කරපු තැන තමයි මේ මට්ටම. එතකොට ඒකට කියනවා අත් භාව පරියාපන්න කියලා ආත්ම භාවය අනුගියපු දෙයක් ඒක. එතකොට මේ ආත්ම භාවය අනුගියපු නිසා තමයි ඒක අපිට වෙනස් වෙන්න පුළුවන්කම තියෙන්නේ. එතකොට Inisa at the bahwa paria panu kini king yo kemburu arte kino kana hedin vela wata again soto winyan sita pahala vena vela wedi even a mokak kotni tamang bawa tegi hilatini kana upadogana kamatamai tamang bawa tegi hilatini ehe upadogana kamatamai tamang bawa tegi hilatini ewagi isparshaetana pahedi apigat tahama e isparshaetana pahama e mohotini tamang bawa tegi hilatini e mohotini Kamanta hai pati lani ni, ehe upati na kamama taman bawa tegi latino. Kana upati na kamama taman bawa tegi latino. Kamanta di paha kahaya ka gakti na taman wena ni na kota ehe pata ka ehe pata ka ehe hari lani ni. E sita hadana mohoto wena kota sampura na ma taman bawa tegi epu bawa sito ne e tiga. E dahi mata tiga sur kare. Ini sa atta bahwa pariyapan no kiena lakshane atna bahwa ya anu dia kiena ka e arte kata karam ne to kota. ආත්ම භාවය අනුව ගියයි කියනකොට අපිට සිද්ධ අපිට පේනවා තමාව ඒ මොහොතේ හේතු නිසා සකස් වෙන බවත් ඒ මොහොතේ හටගෙන නිරුද්ධ වෙන බවත් ඒකට පුද්ගලයේ පරවන්න පුළුවන් කමක් නැත්තේ නැහැ පුද්ගලයේ තමන් නැත් නෙමෙයි තමන් ඉන්නවත් නෙමෙයි හේතු නිසා ඇතිකල්වි අපි කියනවා මම ඉන්නවා කියලා එයිනේ ඒකත් එක හටගත්තනේ හේතු නැති වෙනකොට අපි කියනවා දැන් හේතු නැති වෙනකොට නැති වුණා කියලා එනිසා ජීවත් වෙන කමක් හෝ නැති වෙන මැරෙන කමක් නැහැ හේතු නිසා සකස් වුණ ධර්මයක් ආත්ම භාවය අනුව ගිහිලා තියෙනවා ඒකේ මොහොතේ හටගෙන නිරුද්ධ වෙලා තියෙනවා අන්න ඒ ලක්ෂණයට කියනවා අත්ත භාව පරියාපන්නෝ කියලා ඒ කියන්නේ සංසහ සංඥාසේ සත්‍යෙකදී අත්ත භාව පරියාපන්න වශයෙන් තේරෙන්නේ නැද්ද සම්මතම තේරෙන්නේ නැහැ ඒක විපාකේ නැත්තම ඒක වෙනස් වෙන්නේ නැහැ එතන නෙමෙයි ගැටලුව තියෙන්නේ ඒ ස්කන්ධ ටික තමයි නියෝජනය කරන බව නෙමෙයි ගැටලුව තියෙන්නේ. ඒක නිරුද්ධ වෙන බව නොදැනගෙන රූප දැකපු බව නැවත නැවත උපදවන කම කියන මනෝ විඥාන මට්ටමින් කොට නැගෙන එකයි ප්‍රශ්නේ වෙලා තියෙන්නේ. නිරුද්ධයි කියලා කියන්නේ ඒක නැති වෙලා ගියා කියන එක නිරුද්ධ භාවයට පත් වෙන කියන එක ඒ නිරුද්ධ වුණ දේම තමයි නිරෝධ කියලා අපි නිරෝධයේ දෙකක් කියලා කිව්වනේ එතකොට පළවෙනි හතක් කියලා අපි ක්ෂණික නිරෝධය කියන ඒ නිරුද්ධ වුණා කියන එකම තමයි නිරෝධ කියන එක තුල අපි කතා කරන්නේ ක්ෂණික නිරෝධය කියන එක නිරුද්ධ වීම කියන එක එතකොට ඒකම එකම වචනේ විතරයි වෙනස් වෙලා තියෙන අර්ථය දෙකම එකම දෙයක් Upadana yang
පස්සේ භවයක් හැදෙන්න මොන ධර්මයක් වෙන්නේ. එතකොට උපාදානයක් හරි භවයක් හරි එළු නැත්නම් එතකොට කර්මක්ෂයක් මේ තියෙන නැත්නම්ද? උත්තරාම උපාදානයේ සහ භවයේ. එතකොට දැන් සංයෝජන අතරේකොට පළවෙනි සංයෝජන තුන නැති වෙන්නේ අත් උපාදාන සහ සීලබද උපාදාන කියන දෙක නැති වෙන හින්දාද? දිට්ඨි උපාදාන. දිට්ඨි උපාදාන සහ දිට්ඨි කියන්නේ පේනවා නැහැ කියන එකනේ. සත්‍වවාදයේ සහ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන මුළු සංයෝජන තුන සෝවාන් මාර්ගයෙන් දුර වෙනවා. එතකොට තියෙන සියලුම දිට්ඨි සහගත විපල්ලාස සහ දිට්ඨි සහගත සියලුම සංයෝජනය සෝවාන් මාර්ගයෙන් දුර වෙනවා. ඒ කියන්නේ කාම උපාදාන වෙන අනිත්තුන් නැතිලා කියලා සත්‍යයි. කාම උපාදානයේ කාම රාගයේ දුර වෙන්නේ නැහැ. පටිගේ දුර වෙන්නේ නැහැ. රූප රාග අරූප රාග මේ මාන උද්දච්ච අවිජ්ජා කියන මේ සංයෝජනයන් දුර වෙන්නේ නැහැ. සක්කාය දිට්ඨිය දුර වෙනවා. සක්කාය දිට්ඨිය කියලා කියන්නේ සක්කාය සහ සක්කාය දිට්ඨිය අපි කතා කරලා තියෙන දෙකක් කියලා. සක්කාය කියන්නේ පංච උපාදානස්කන්ධයක්. සක්කාය දිට්ඨිය කියලා කියන්නේ පංච උපාදානස්කන්ධේ පිළිබඳව ඇති කරගත්ත ආත්ම දෘෂ්ටිය. කියන්නේ රූපං අර්ථතෝ සමනපස්සති කියන එක රූපය ආත්මවත් කොට දකිනවා වගේ ඇති කරගත්ත දිට්ඨි සාගත මට්ටම. ඒ දෘෂ්ටිය දුර වෙනවා. එතකොට ඒ දෘෂ්ටි දුරු වීම පිණිස හේතු වෙන්නේ අනිත්‍ය ධර්මයේ නිට්ටයයි කියන විපල්ලාස සංඥාව දුරු වෙනකම සහ අනාත්මයේ ආත්මයි කියලා හදාගත්ත විපල්ලාසයේ දුරු වෙනකම නිසා සෝවාන් වහන්සේට සක්කාය දිට්ඨිය නැහැ. ඒකෙන් කියන්නේ අස්මිමානේ නැහැ කියන එක නෙමෙයි. අස්මිමානේ අරහත් මාර්ගයෙන් නැති වෙන්නේ. ඒ කියන්නේ මම කියලා හිතන කම සහ මගේ කියලා මම මගේ කියන කම නැති වෙන්නේ අරහත් මාර්ගයෙන්. හැබැයි ආත්ම ප්‍රත්‍යක්මක් ගැන කතා කරන හැඟීම සම්පූර්ණම නිරෝෂේෂයෙන් නිරුද්ධ වෙනවා සුවා මාර්ගයෙන්. ඊට පස්සේ විචිකිච්ඡාව කියලා කියන අපි සැකයට. එතකොට බුද්ධේකංකති, ධම්මේකංකති, සංඝේකංකති, සික්ඛායකංකති, බුද්ධත්තේකංකති, අපරන්තේකංකති, බුද්ධත්තපරන්තේකංකති, පටිසමුප්පාදේසු ධම්මේසු කංකති කියලා මේ කියන සැකය සීලාකාරයේ දුර්වීම සිද්ධ වෙනවා. එතනදී මොකද යථාර්ථයේ දකින්න නිසා එයා ඒ සීළු දේවල් දුර්වල තියෙනවා. ඒ වගේම සීලබ්බත පරාමාස සීල වෘත පරාමර්ශනය කිරීම කියන කාරණේ අන්නේ ආගමික මේ ශාසනයෙන් බාහිර වෙන සීල සමාදානාදී සීල වෘත සමාදානාදී මෙදීම කියන කාරණේ. ඒකවල සීලබ්බත පරාමාස කියන එක බොහොම අපි හිතනවට වඩා ටිකක් ගැඹුරින් කතා කරන දෙයක්. මොකද අපි ඒ සංයෝජනෙ දුරු කරලා ඉන්නව නෙමෙයි. සංයෝජනෙ අපි ළඟක් තියෙනවා, යන්න පුළුවන්කම අපි ළඟක් තියෙනවා. ඒ නිසා ඒකත් සියුම්ම ඇති වෙන සංයෝජනයක්. එතකොට මෙන්න මේ කියන සංයෝජන තුනම සෝවාන් ආරයන් වහන්සේට සෝතාපට්ටි මාර්ගයෙන් දුර වෙනවා. ඵලෙටපත් වෙනකොට මේ සංයෝජන තුනම ඇත්තේ නැහැ. ඒකෙන් තමයි සරල වශයෙන් අපිට ගන්න බෑ උපාදාන තුනක්ම නැති වෙනවා කියලා. කාම උපාදාන හැරෙන්න බෑ බෑ. දිට්ඨි උපාදානෙ නැති වෙනවා. සීලබ්බත උපාදානයක් නැති වෙනවා. අත්ථවාද උපාදානෙ තියෙන්නේ. අත්ථවාද උපාදානෙ කියන එක මේ අර ආත්ම දෘෂ්ටි සාගත මට්ටම සම්පූර්ණයෙන්ම නැති වෙනවා. නමුත් අර සක්කාය කියන මට්ටමින් අපිට ඒක මනින්න බැරි නිසා සක්කාය තියෙනවා. නමුත් අත්ථවාදය කියන එක නැති වෙනවා. දැන් සරලව මේක මේ විද්‍යාව අනුවත් දැන් මේ දර්ශනය විද්‍යාව අනුවත් ඒගොල්ලන් දැනගෙන තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලන් දන්නවා ලෝකේ පවතිනවා කියන දේවල්. ඒව වැදගත්නේ නියාමනවනේ. දැන් අත්‍යන්ත වස්තුවක් නියාම පහක් කරනවා. කියන්නේ ඒකට තනියම ඉන්ඩිපෙන්ඩන්ට් මේ වැඩ කරන එක. ඊට පස්සේ අනිත් වස්තු නියාම තුනක් කරන වැඩ කරන එක. එතකොට මේ දෙක නියම් යන කෝච්චි දෙකක් වගේ. අපි යක් අපි අරමුණක් ගත්තොත් අපි එක නියමයකට කියනවා ඒ වස්තුව තව නියමයකට වැඩ කරනවා. ඒකට යන කෝච්චි දෙකක් වගේ ඉතින් කිසිම අවස්ථාවක එක කෝච්චියකට සාපේක්ෂව අනිත් කෝච්චිය හිටිනවා කියලා ගන්න බෑ. ඒ කියන්නේ අපිට කියන්න බෑ එතන වස්තුවක් තියෙනවද නැද්ද කියලා කියන්න බෑ. ඔව් ඒ අර
ඒක විද්‍යාවනුත් ඒගොල්ලන් දැනගෙන තියනවා ඒක. ඒ කියන්නේ කොහෙන්ද අන්තිමේටම එන්න වෙනකේ තමයි මම ඔබට කියන්නේ මේ මනෝවිඥාණය නැමැති ටැංකිය ඇතුලෙන් එක දශමයක්වත් එළියට ගිහිල්ල නැහැ කියන්නේ. ඒක ඇතුලේ විතරයි අපි ඉන්නේ කියලා. අපි ලෝක ගැන කතා කරන්න පුළුවන්, විශ්ව ගැන කතා කරන්න පුළුවන්, මේ මගේ වටේ තියෙන අය ගැන ඉඳලා අපි ගොඩාක් දේවල් ගැන කතා කරන්න පුළුවන්. හැබැයි මනෝවිඥාණය කියන ටැංකිය ඇතුලෙන් එක දශම මාත්‍රයක්වත් ගිහිල්ල නැහැ. අපි නිකන් මේ අර කනෝ කියලා කෑ ගන්නවට තමයි දුක් විඳිනවා කියලා කියන්නේ. නැත්නම් මේ ටැංකිය ඇතුලෙන් එක දශමයක් එළියට ගිහිල්ල කියන්නේ අපි දැඩි ආරක්ෂා සහිත කුටීරයක් අස්සේ ඉන්නකොට වීදුරු දෙයක් ඇතුලේ හිටියොත් ඒ කියන්නේ කිසිම විදිහකින් කැඩිය නොහැකි. මේ වීදුරුවට ඈත තියලා ගහනකොට අපි ඔකට ළඟ හිටියොත් එකපාරකට පස්සට යනවනේ අපි බය වෙනවා. අන්න ඒ වගේ හැම වෙලෙම බයෙන් ජීවත් වෙන විදිහක් තමයි තියෙන්නේ. මනෝවිඤ්ඤාණය නැමැති ටැංකිය ඇතුලේ ඇත්තටම ආරක්ෂා සහිතයි. ආරක්ෂා සහිතයි කියලා කියන්නේ කාටවත් දුකටපත් කරන්න බෑ. මොකද උපදවනවද නැද්ද කියන එක තමයි තියෙන්නේ. ඒක කාටවත් පුළුවන් කමක් නැහැ. තමන්ම දුකටපත් කරන්න ලෝකේ කාටවත් නැහැ. ඒ බැරි බව තියෙනකොට අපි අරහෙන් සිද්ධ වෙන දේවල් දිහා බල බල මෙහි බය වෙනවා. ඒ කියන්නේ අරහෙ වෙන දේවල් දිහා බල බල අපි ඇතුලේ නිකන් දුක උපත් වෙන කම විතරයි. ඔබ කෙනෙක් තේරුම් ගත්තොත් එහෙම ඔය එළියේ මොන දෙයාවක් මෙහෙට මොකක්වත් වෙන්නේ නැහැ කියන එක තේරුම් ගත්ත කෙනා ඇතුලේ කිසි ප්‍රශ්නයක් නැතුව නියෝජනය කරන්නේ අස්තිමානය කියන එක වෙමින් කියන හැඟීම තමයි හැමතැනකදීම නියෝජනය වෙන්නේ. එතකොට ඒ තුන් ආකාර මානේ නවාකාරයකින් කතා කරනවා. හීන මාන සේයමාන සදිසමාන කියන එක හීන හීන මාන හීන සේයමාන හීන සදිසමාන. ඊට පස්සේ සේයමාන සේය හීන මාන සේය සදිසමාන සේය සේයමාන. එතකොට සදිසමාන සදිස සදිසමාන සදිස සේයමාන සදිස හීන මාන කියලා නවාකාරයකින් කතා කරනවා. ඒ ඔක්කොම ගොඩනැගිලා තියෙන්නේ අස්මිමානය කියන ප්‍රධාන මුලක් එක්ක. එතකොට මම ශ්‍රේෂ්ඨයි කියලා හිතුණත්, මම හීනයි කියලා හිතුණත්, මම නෑ මම සාමාන්‍ය මධ්‍යස්ථයෙක් කියලා හිතුණත්, ඒ ඔක්කොම වෙමි කියන හැඟීමේ ඇති ප්‍රභේද මිසක වෙනත් දේවල් නෙමෙයි. ඒ කියලා වෙමි කියන හැඟීම තියෙන මූලයේ අපිට පේන අතු සහ ප්‍රශාක තමයි මේ නවාකාරය කියලා කියන්නේ. ඒ කියන්නේ මේ ගහේ තියෙන අපිට යට තියෙන මුල පේන්නේ අස්මිමානය කියන එක මුල නම් අපිට ඒක ප්‍රකට වෙන හැටි තමයි මම හොඳයි, මම ශ්‍රේෂ්ඨයි, මම සමානයි අනිත් අය වගේ, මම නැතිනම් මෙතනදී මම පහත්. ඔය විදිහට අපිට ඇති වෙන මම පිළිබඳව ඇති අත්දැක්මක් තියෙනවා නම් ඒ ඇති කරගත්ත දැක්ම. හොඳයි, කවුරු සාධකාරයක් පාත්තා මේ වැඩසටහන් ඉවර කරලා සිල් මුදනද දන්නේ කොහොමද කරන්නේ වෙන දමන්නද? හදයි කවුරු සංකාරයක් පවත්වනකොට අද උදෑසන ඉඳලා සද්ධර්ම ශ්‍රවණය කරලා යෝනිසෝ මනසිකාරාදී පවත්වලා බොහොම වටිනා කුසල ධර්මයක් සිද්ධ කරගත්තා. ඉතින් භාවනා කරන්න කාලයක් ලැබෙන්නේ නැති තරම් අපි කියපු ක්‍රමයේ ධර්ම ටිකක් හිත දෙදෙට ගිහලා පුරුදු කරන්න ඕනේ. මොකද කරන්න එපා ඒක. ඒ වගේම අතහැරගන්න එපා ධර්මයේ කියන එක ටිකින් ටික හරි පුරුදු කරන්න. ඒ තරම් සනසිල්ලක් ඒ තරම් වටින දෙයක් වෙන්නේ නැහැ ලෝකේ. ඒ ධර්මයේ කියන්නේ ධම්මෝසද සමන්නත් කියන ධර්මයේ සමාන ඖෂධයක් ලෝකේ වෙන නැහැ මේ දුක දුරු කරන්න තරම්. ඒ නිසා ධර්මය අතහැරගන්න එපා. ඒ ධර්මයත් ත්‍රිපිටක ධර්මයේ අනුව අපිට අර්ථ විවරණ සපේ ගන්න, ත්‍රිපිටක ධර්මයේ අනුවම අර්ථ ලබා ගන්නට උත්සාහවත් වෙන්න ඕනේ, අප්‍රමාදී වෙන්න ඕනේ, ප්‍රඥාවන්ත වෙන්නත් ඕනේ. ඒ නිසා කාටත් මේ පිළිබඳව සිහිපත් කරනවා. එහෙනම් අද දවසේදී සිද්ධ කරගත්ත මේ සියලු කුසල ශක්තිය අපි මේ අවස්ථාවේදී අනුමෝදන් කළ යුතුයිට අනුමෝදන් කරනවා. පළමුවෙන් අපි සියලුම දෙනාට අනුකෙන් ධර්මයෙන් අපිට අනුශාසනා කළ අපේ මගේ ධර්මාචාර්ය අවසරයි, මාංකඩවල සුදස්සන ස්වාමීන් වහන්සේ අවසරයි, මාංකඩවල නන්දරතන ස්වාමීන් වහන්සේ ස්වාමීන් වහන්සේලා දෙනකටම අමා මහ නිවනින් සැනසීම පිණිසම මේ කුසලය හේතු පාරමිතාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරමි.
එවැගේම මේ සියලුම කුසල ශක්තියම ඉෂ්ඨකාරක මේ ස්ථානදී ගෘහිතාදී සියලු දේවගණ සමෝහය සතුටින් සාධනාදීන් අනුමෝදන් වේවා. දෙවියන්ටත් මේ පින් උතුම් නිවනින් සැනසීම පිණිසම හේතු පාරමිතාවක් වේවා කියලා සාදුවා. එවැගේම මේ සියලු කුසල ශක්තිය සියලු මේ පරලෝකීය ඥාතීන්ටත් අපි අනුමෝදන් කරනවා. සෑම සියලු දෙනාම මේ පරලෝකීය සියලුම ඥාතීන්ටත් එවැගේම මේ විහෙර විහාරස්ථාන ගොඩනගන්නට ඒ සියලු කටයුතු සම්පාදනය කළ ඒ සම්බුද්ධ ශාසනයේ වෙනුවෙන් මහා කැපකිරීමක් සිද්ධ කරපු අපවත්ී වදාළ අවසරයි දරණාගම කුසල ධම්මනායක මහිපාණන් වහන්සේටත් අපි මේ පින් අනුමෝදන් කරනවා. මේ සීල කුසල ශක්තිය අනුමෝදන් වීමේ නාසලාත්ත් එවගේම සීල ඥාතීන්ටත් මේ සීල කුසලයන් දුකින් අතුමිදී අමා මහ නිවනින් සැනසීම පිණිසම හේතු පාරමිතාවක් වේවා කියලා සාදුකියා. එවගේම මේ සියලු කුසල ශක්තිය අපි අනුමෝදන් කරනවා කෞරවණීය සම්බෝධි භාවනා මධ්‍යස්ථානයේ අනුශාසක දුරන්දර පූජ්‍ය මඩුගල්ලේ මහානාම ස්වාමීන්ද්‍රයන් වහන්සේට, එවගේම පූජ්‍ය අන්නාගමුවේ සීල දර්ශන ස්වාමීන්ද්‍රයන් වහන්සේට, එවගේම පූජ්‍ය නාවලගම අමිත දර්ශන ස්වාමීන් වහන්සේට ඉතින් බොහොම කල්‍යාණ මිත්‍ර භාවයෙන් අපිට මේ කාලයේදී උදව් උපකාර කරනවා. ගෞරවනීය ස්වාමීන් වහන්සේලාටත් මේ සියලු කුසලයේ කුසල ශක්තියේ බලයෙන් නිදුක් නිරෝගී සුවපත් භාවය චිරජීවනයේ සලසේවා. ස්වාමීන් වහන්සේලාට සාසනික කටයුතු සිද්ධ කරගෙන උතුම් නිවනින් සැනසීම පිණිසම මේ කුසලය හේතු පාරමිතාවක්ම වේවා කියලා අශිර්වාද කරනවා. එවැගේම මේ සියලු කුසල ධර්මයන් ඒ දුම් රත්නායක මහත්මයා සම්බෝධි විහාරයේ බාරකාර මණ්ඩලයේ සමාජික මහත්මයා අපිට මෙරටට වැඩම කරන්නට අවශ්‍ය කටයුතු සූදානම් කරන්නට කටයුතු සිද්ධ කළා. ඒ වගේම ශ්‍රී සම්බෝධි භාවනා මධ්‍යස්ථානයට සම්බන්ධ ඒ සියලුම කල්යාණ මිත්‍ර පිරිසට පුණ්‍යානුමෝදනා කරන්නට එතුමා බලාපොරොත්තු වෙනවා. ඒ සියලුම කල්යාණ මිත්‍ර පිරිසටත් ඒ වගේම අපිට මේ සඳහා එන්නට තවත් උපකාර කළා ලක්ෂ්මණ මහත්මයා හිතමාටත් අපි ආශිර්වාද කරනවා. ජේතවන විහාරයේ ස්වාමීන් වහන්සේට සියලු දෙනාටම නිදුක් නිරෝගී සුවපත් භාවයේ සලසේවා කියලා. ඒ වගේම බොහෝ කැපකිරීමක් සිද්ධ කරනවා මාත්‍රිකාම්ම. ඒ වගේම සමන් මහත්මයා ඒ පින්වත් දෙපළටත් ආශිර්වාද කරනවා. මේ සියලුම කුසල ධර්මයන් ඒ සඳහා කළ සියලුම දිනාට නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ පිණිසම කායික මානසික සැනසෙල්ල පිණිසම අමා මහ නිවනින් සැනසීම පිණිසම හේතු පාරමිතාවක්ම වේවා කියලා සාදුසම. හොඳයි, හැම දිනාටම තෙරුවන් සරණයි. අභිවාදන ශීලිස නිච්ඡං වතා පිචායිනෝ චතරෝ ධම්මා වදන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති විනාතේ සමිච්ඡතු. Thank you.